හරි මේ හැම එකක්ම රෙකෝඩ් වෙනවා මේ රෙකෝඩින් එක වාට පසුව බලන්න පුළුවන් YouTube එක හරහා ඒ කියන්නේ දැන් මේ Zoom එකෙන් කරන්න ප්‍රධාන අරමුණ වෙලා තියෙන්නේ මේ Zoom එකේ packages ගණන් අඩුයිනේ Zoom pack ගොඩක් දීලා තියෙනවානේ ගොඩක් ඔය අපි අපිට කියන්නේ පුතේ දැන් ඔය dialogue ලා dialogue එක නම් මම කියන්නේ කැමතිත් නෑ හරිද ඊට පස්සේ SLT bubble දැන් මම පාවිච්චි කරන්නේ ඒක ලංකාව එකක් නිසා ඊට පස්සේ Hutch अंतर्जाल लबादे मेन मेला अरे इध मेला मे पोदे की ईएसपी ईएसपी लगे पोदे मेकल गीयन इंटरनेट सर्विस प्रोवाइडर के लिए मुंट गीन अरे दिंगा लम्हा टिकट के अवेल है इन्नो नहीं इधर मीट करम तो कोट मेके आरमुनु गुड़ाक तीनो अदा में दावसे पटांगा देके बाद का सहन दीनो नहीं राइट इतिंग मेकोलोंगिंग मैं अडुम पैकेज दीलती है मैं सूम इकट दीलता दीलती है नहीं यूट्यूब यूट्यूब वगे ये वट गुडक पैकेजस् अडुई लंका भी दीलती मत मत का हरसी हेट कर हरसी पन्ना कोई पैकेज का गिगा बैट तिहाखारी विसीपहाखारी हम बेनवा मासेकट यूट्यूब पैकेज दीलती डायलॉग मोबाइल देख में दिलती अरे एस एल डी दिल्ली रुपया एस एल डी मत मत का रुपया एक्सी हेट पहा कर को गिगा बैट पहालवा सती है वीक वीकली दिलती है उन्न वाक देवलता पावचिगा वेन्नी अभी वे दंग इस हेट कर इलांग प्रश्न मे क्वालिटी का संबंध मे सूम मेके क्वालिटी प्रश्न तीन सूम मेके क्वालिटी का अड्डु प्रश्न आगती इक हेतु दिहमनी दैंग मम्म मेक पड़ी नैटवर्क अंदर पे अरे दैंग मे इन मम्म दैंग एत मम्म मे वेडी करा मेन मे वे पड़ी प्रोग्रम मेगा मम्म करना विद्य पड़ को अंदर पे मेक मगे लैपे अरे इक मम्म सूम दागने इन दें सूम मेगे वाला संबंध लगने लैपे अरे इट से मगे विनम तब डेस्कन एक मेवागे मोटर्स मन देखा संबंध तीन एक वैट देखा कनेक्ट देखा पूरी स्क्वागे मोटर्स देखा संबंध तीन मैंने कीबोर्ड देखा माउस देखा मेक संबंध इट से मैं मन चित्र मे ड्रॉविंग पैड देगा मेक अरे लैपटॉप तीन टच पैड देगा इवागे लोकवेगा ड्रॉविंग पैड के लिए पिकी आने ड्रॉविंग पैड के लिए पिकी आने ग्राफिक पैड के लिए ग्राफिक टैबलेट के लिए काटी की ना ग्राफिक टैबलेट के लिए काटी है की ना मैं कि थिंग एक मिले का नाम वाला दी ना हमें गाते रिया मिला दुएगा इतिंग मैं कि मगे डेस्कटॉप पे का मेहमती है ना मम्मी पोटा हिमीट कर डोगोल हुए बलांगीन मे वैडे मकद मम्मी की दी गल अरे मे मे डेस्कटॉपे मे वायर के संबंध है मे हमे का मेहम वायर का संबंध दी हो हमेका वायर का संबंध है राइट यदि मगे मेन मे हर तीन मगे प्रधान राउटर रेख अरे मेके मम अंतर्जाल लबागा गिदेट मम पावचिगा एस एल टी लाइन का एस एल टी फाइव लाइन ने का पिकेनोने प्रकाश तंतु की अनेपूते इकट प्रकाश तंतु मम्मी को मैंने आईकीनो इतोट के लिए मे एस एल टी एक मेहिम
ලංකාව ගමුකෝ අපි මෙහෙම හිච්චං ලංකාව මේ ලංකාවේ මාතරට තමයි මේ මාතර ප්‍රදේශ මාතරට තමයි මේක මෙහෙම දැන් මෙහෙම ඉන්දියාව තිනවනේ එතකොට මේක මෙහෙම සම්බන්ධයි ඔනෝ ලොකු ලයින් එකක් යන්නේ පුතේ රයිට් ඔක මූද යටින් යන්නේ මේ හොඳේ මේ ඉන්දියන් සාගරයේනේ එතකොට මේ ලංකාවේ තියෙනවා මේ ප්‍රධාන SLT හෙඩ් ක්වාටර්ස් එක අපි කමු SLT ගමුකෝ एगोलो आरती ना मेतने मेक तम ये तीन अरे इतकोट मे ए SLT के तम केलीम लाइट कानु मेम हरहा लाइट कानु हरहा तमाइ ओक मेहम एवाने ओ फाइबर लाइन ने थिंक ओहो मेका मंग अपेक दट्टत अरगने तीन मेहम ओहो नम आरती अरे मम के मे वयर का संबंध दी वयरलेस मे वय वय मूड के मे केबल अपे गिदेट में अंदर दीनाम मे SLT अलगे मेन कंट्रोलिंग रूम कंट्रोलिंग ऑफिस एक्म राइट इति मे ओक्म अभी मम के अंतर्जाल के संबंध अरे मंगे दिन अंदर पे अभी वयरलेस मे अभी वयर इतकोट मे राउटर मम तव केबल एदला मित्र मगे स्विच दागन तीयागन इनवा मेम इक पिकना स्विच मेक हाईवे पार्ट मे मील तिना मुखद मे कतंदर गील ये स्विच मम तव नैटवर्क केबल मेम उड़ी अरगन वील मेम संबंध दीन ओ नो सर इट पास तव नैटवर्क केबल अरगन मेहे मारला अरगेन मेहेम मगे डेस्कटॉप संबंध कल तीन ओम सवेगी तव नेटवर्क केबल अरगेन मेहे मारगन मगे लैपेट संबंध कल तीन उन्न वेड़ी खरीद पीस अति मेकने अंदर पे चाटे खरीद रईट उन्न पुडा बेलूति इन लोक चाटे दिन रईट इ थिंग पड़े मे मैंने मेक टाइम मंगो सील बेड कटूतरा मे मेषीन के अम्मा सील बेड कटूतरा मे मम चित्र अंदने वाला मे हमेकात्मकरा मेन मे की हर मेक टाइम मंगो दूल मे अंदी चित्र पवा मे हमेक बला अंदी मम मे मेक मेहमे अंदी दे हर मे डस्टापे मेहम राइट मैं ऑनलाइन अडे पड़ा मैं पहले गिरी मैं क्या बोल रहा हूँ गुरु नास्से राइट हम मे कहते हैं मैं चित्र आंदी सर मे मे पैसे तमें कंट्रोल वेन्नी हो अरे मे पैसे तमें रिकॉर्डिंग अना मना एसी अल वेन्नी मैं रिकॉर्डिंग करना सॉफ्टवेयर का वाले पेन्ना मे तमें रिकॉर्डिंग करना सॉफ्टवेयर लोक सॉफ्टवेयर आके उन्होंने तीन थिंग मम्मी की प्रीव्यू का पे राइट देखे अरे ओया वाट पेन हो बाकी लुक वेड पीले लगता है मैं यहाँ नहीं हरिद यदि मेके मिथिंग वाट पेन मैं स्टॉप रिकॉर्डिंग के लिए बैठ लाती है ना तब मेक बैठ का खेल गुड लगती है ना राइट मेके स्टॉप पे हरिद मेक ऑडियो भी तरह मैंने मुकुत ने राइट मेक मेक नवत डेस्कटॉप कतंदर अरे मेकेत रत्म रिकॉर्डिंग वेणी मगे लुक वेडक मेक मे सॉफ्टवेयर वीला OBS के लिए यानी मे सॉफ्टवेयर ओपन ब्रॉडकास्टिंग सॉफ्टवेयर मेक फ्री इवागे ओपन सोर्स दमी हेपित दाण मे बना मे मम मे पल्ले वाट पे बार वगैरह दून मे देख यदा मई के मेदती इकाई दिखाई तुनाक तीन वाने यदि मेदती मई के मम्म कथाकर बला उड़पहाल रेड कटर देखे रेड हाँ होंदने सौंड वेडी होंदने लोक लोक ऑप्शन टेकती मे थिंग मट बोला मे बला सिंधु अड़कना पुल अम्मी देखिए मे मे तीन अरे दंका टीवी चैनल तीन टीवी चैनल सीरियस
ඊට පස්සේ ශක් මොනවද මේ මේ සියත චරණ ඒ සියත සහ චරණ කියන්නේ මේ අලුත් TV channel දෙකක් ඒ දෙක හොඳයි මට වැඩසටහන ඇත්තටම හොඳයි මේ අරිත්තවට සාපේක්ෂව මම ඒ දෙක හිටපු ගමන් බලනවා ඉතින් මේ ඒවැයි පුතේ මේ ඒ තුන විතරක් නෙවෙයි සමස්ත TV channels වල කන්ට්‍රෝලින් වෙනම රූම් එකක් තියෙනවා TV රූම් එකක් තියෙනවා ඒකෙන් තමයි මේ අපිට TV බලන්න හදලා දෙන්නේ යාලා හරිද එතකොට ඒවැයි දැන් මේක මම software එකකින් use කරන්නේ ඒ වෙහෙ පුතේ කෙලින්ම hardware තියෙන්නේ ආයි පත මේ වගේ උඩ මෙහෙම මේ දැන් මේක මම මගේ mic එක sound එක මෙහෙම අඩු කරලා म्यूजिक वैर का मौस अरगे हार्डवेर आती है ये हार्डवेर वाले मेमे उसपहत हरवान बोलवा टीवी चानेल इधन वेलम इकन वे दुड़ अंग तीन अतिंग बोला कैल दी सर लोकर इधिंग मे दी अट करा बहुत पहास मे साफ्ट अब ओड मेनो दम्मी वाट मे पेना मम्म वाट उगन वाट अमतर ඒකනේ වාට මේ විෂය උගන්නන වාට අමතරව මම කෑ ගහන වාට අමතරව මම ගොඩක් ලොකු ප්‍රෝග්‍රෑම්ස් ටිකක් රන් කරනවා මේක ඇතුලේ හරිද ඒක දැන් එතකොට වාට තේරෙනවා මේ රෙකෝඩින් එකක් යනවා ඒ රෙකෝඩින් අද එන්න බැරි වෙච්ච ළමයින්ට පස්සේ ෆ්‍රී වෙලාවක බලන්න පුළුවන් නැත්නම් ඔයාලටත් පුළුවන් බලන්න ඒවා ෆ්‍රී වෙලාවක ඒ වගේ පොඩි මේ හැඳින්වීමක් මම මේ කරන්නේ හොඳේ මේ වැඩපිළිවෙල ගැන ඉතින් මේ වැඩ කොටසක් තියෙන පුතේ තව මේක හදා ගන්න පුළුවන් කැමරක දැන් මගේ මේ කැමරේක තමයි මෙතන යූස් කරන්නේ මගේ ෆෝන් එක පොඩක් ඩැමේජ් වෙලා තියෙන්නේ මේ දවස්වල ෆෝන් එකක් දැන් ගන්නකම් මම මේ ඉන්නේ ඇත්තරම මේ ඒක ගත්ත ගමන් කැමරක සම්බන්ධ වෙනවා මෙතනට ඇත්තර මම එන්නම් ඔගොල්ලෝ ඉස්සරහට මාව පේන්න එතකම් පොඩ්ඩක් මම මෙහෙම කරගෙන යනවා ඒ කියන්නේ මේක පොඩි ලේසියි ඇත්තරම මේක මට කරන් යන්න අර කැමරකට වඩා ඉතින් මම මේක එහා පැත්තට දානවා දැන් හොඳේ මම ඒ කියන්නේ අනිත් මොනිටරේ දානවා राइट दैंग वाट मम क्यूए दैंग अर एबीएस सॉफ्टवेयर हों ओबीएस सॉफ्टवेयर तम ए तीयनी एक मे मेत मम दाला तीयनी हरिद इतोट यहाँ पे मोनीटर एक वाले पे एक मम हंगल तीयनी एक मे वैडकर्ण विधि पेन वना मम्मी ने हेम कर लेना हरिद मम्मी एक स्क्रीन शॉट दाल सेव कर लेना मे दिन दैंग සම්මස්ත මගේ මොනිටර් දෙක. මොන හොඳයි දැන් ඔයාලට පේන්නේ. හරිද? ඔය තියෙන. දැන් එහා පැත්තෙන් chat එක මම මේ කියන්නේ group එක handle කරනවා, group එකේ message බලනවා. ඒ කියන්නේ මෙන්න මෙතනින් group එක බලනවා මෙන්න මේ කෑල්ලෙන්. හරි? මේ කෑල්ල group එක බලනවා. ඔයාලා මොනවද කියන්නේ කියලා. ඊට පස්සේ මෙතනින් අර මගේ controlling කරන software එක තියෙනවා. ඔයාලගේ සම්පූර්ණ මේ control කරන software එක. जैसे मे तमें मगे चित्रांदीन कैल अरे तव तीन मम्मी टीकाई गे तव इस वेडगर तव सॉफ्टवेयर कैल अब मेक दाण बोलवा वेडगोड़क मेगा इधे मेक वाड़ तनिक मम्मी पट आसावे मे वेडेकानी मगर टीवी चानेल वेडवागे सुप्रीम इक पट आतेम अरे मे इधे कदा वेडे तीन पे मे मेकोलो इकने का मम्मी पे होने मे वगे वेड පුළුවන් වුණාම අපිට අඩුම තරමේ TV channel එකේ වැඩට හරියන්න පුළුවන්. දැන් මම නම් ඉතින් අර ජොබ් එකක් කරන මානසික මට්ටක මම නැහැ. ඉතින් ඔයගොල්ලෝ සමහර හිතෙන්න පුළුවන් ඇයි සර් යන්නේ නැත්තේ කියලා ප්‍රශ්නයක් අහන්න පුළුවන්. හරිද? මම ජොබ් කරන්න කැමති නැහැ. මේ මගේ choice එකනේ. මම freelance කෙනෙක්. ඒ කියන්නේ නිදහසේ වැඩ කරන කෙනෙක් තමයි මම freelancer. freelancer කියලා අපි ඒකට ෂෝක් නමක් කියනවා. freelancer කෙනෙක්. නිදහසේ වැඩ කරන්න කැමති මිනිස්සෙක් මම. ඔයාලගේ සර් මම නිදහසේ වැඩ කරන්න කැමති මිනිස්සෙක් මම කාගත් යටතේ වැඩ කරන්න කැමති නෑ එහෙම පොඩි ඊගෝ එකක් එහෙම නැත්නම් පොඩි උඩගුකමක් තියෙනවා පොඩි නෙවෙයි සෑහෙන ලොකු උඩගුකමක් ඒක හරිද එක එක ගාවත් වැඩ ගන්න කැමති නෑ මම ෆ්‍රීලාන්සර් කෙනෙක් හරිද ඉතින් මම කවදාද ගොඩ යන්නේ මේ ෆ්‍රීලාන්සින් ක්‍රමයේ හරහම තමයි හරිද ඊට වඩා මම ආසයි මගේම කරේ කියලා channel එකක් පවත්වාගෙන යන්න එතකොට YouTube එක තමයි ඉතින් මට තියෙන හොඳම සම්පත වාසිය ප්‍රයෝජන ගන්නවනะ इतने मट गेम गहकंड पुलवा दें मंगवाड़े में कर्ल पेन वेडे होंगे इतनी मोहम्मद आए सैट के अन्न बूदे वेडे लोग वेडक मोटर्स देखता है उतनी होंगे इतनी मेतमाई अरे मम खाली देंदल पेन विधि हेट अपे प्रोग्राम में आना विधि है हरिद इधर बड़े मम पड़ी वेड कर्ल पेन गोल्लो दें मेमाई पेन
දැන් මගේ මේ මොනිටර් එකෙන් රෙකෝඩින් කරන මම අඳින චිත්‍ර එහෙම අඳිනවනේ මම මේ හැම එකක්ම එහෙම අඳිනවනේ හරිද ඒ අඳින හැම එකක්ම මගේ කම්පියුටර් එක හරහා මෙතන network cable එක ඒක හරහා මෙන්න මෙහෙට යනවා ඒ කියන්නේ මෙන්න මෙහෙට යනවා හරිද මෙහෙම යනවා යනවා ස්විච් එකට ස්විච් එකෙන් රවුම කරකවලා ඇවිල්ලා මෙතනට එනවා හරිද මේක දිගේ මෙතනට යනවා ඔන්න බලන්න වැඩේ වෙන ප්‍රෝග්‍රෑම් එක හොඳේ මේ චිත්‍රයක් ඇඳලා ලස්සනට ඔයගොල්ලෝ පෙන්නන්නම් මේ ඊට පස්සේ ඕන් ඔහොම යනවා දැන් මේක ඇතුළට යන දැන් මේ ලැප් එක ඇතුළට යනවා රයිට් දැන් ලැප් එක ඇතුළේ තියෙනවා zoom එකනේ zoom එක තියෙනවනේ ඒ zoom එකෙන් කරන්නේ ඔයාලව සම්බන්ධ කරගෙන ඒ සම්බන්ධ වෙච්ච මගේ සම්බන්ධ වෙච්ච වීඩියෝ එක එයා ආපස්සට යවන මගේ වෙන පාටක පෑනකින් අඳින්න අපි ගන්නම් රතු පාටින් ගමු එතකොට මේගොල්ල මෙහෙම ආපස්සට යවනවා ඒක මෙහෙම ඒක යන්නේ මෙහෙම ඔන්න ඔහම රතු පාටින් ඇන්දක යන්නේ ආපස්ස දැන් මේ zoom එකෙන් රෙකෝඩ් කරන දැන් මම මෙහෙන් මේ ඩෙස්ක්ටොප් එකෙන් රෙකෝඩ් කරපු වීඩියෝ කරනවා ලැප් එකට network එක මේ switch එක හරහා ලැප් එකෙන් zoom එක හරහා ඒක ආපස්සට එනවා මාර වැඩේ හොඳේ ඔන්න බලන්නකෝ මෙහෙම යනවා මේක පට්ට ලොකු වැඩක් දැන් මේක අපිට අවශ්‍ය නැහැ අපිට මේක ඔටෝමැටිකලි මේගොල්ලෝ කරලා දෙනවා ඉතින් ඉතන එතකම් පුතේ ICT ටීම් ඉච්චර ලොකුට ඇඩ්වාන්ස් වෙලා අපිට ඉතන් දෙයක් ඇත්තෙම නැහැ හරිද ඊට පස්සේ ඒක switch එක හරහා ගිහිල්ලා ඒක යන්නේ මෙතනට හරිද ඔන්න ඔහම යනවා දැන් දැන් අපේ මැෂින් එකේ ඒක ආපහු එන්නේ නැහැ ඩෙස්ක්ටොප් එකට මට එන්නේ නැහැ ඒක ඕක යනවා මෙහෙට දැන් ඔය බලන්නකො දැක්ක එහෙම යනවා මට ටිකක් දුරින් දුරින් අඳින්න ආන්න එහෙම යනවා ඊට පස්සේ රවුටර් එක හරහා යනවා අර එයාලගේ අනිත් කේබල් එකට හරිද ඊළඟට මං චුට්ටක් මෙහෙට යනවා ඕන්න ඔහම දැන් රවුටරේ හරහා මෙහෙම යනවා දැන් මේ කණුව හරහා ඔම යනවා මේ ඇත්තරම යනවා මෙහෙම ඩේටා එක යනවා මෙහෙම දැන් හොඳේ ඉතල දාලා පෙන්නන්න නිතරම හරිද ඔහම යනවා ඕන්න ඔහම දිගටම යනවා ඊට පස්සේ කායවඩ දෙන්නේ ආ SLD ගාඩ යනවා එයාලගේ මේන් කන්ට්‍රෝලින් රූම් එකට යනවා රූම් කියලා කියන්න බෑ ඇත්තර මේක විශාල පත බිල්ඩින් එකක් හරිද ඒකට යනවා ඒක හරහා දැන් ඒක දින මෙතනනේ පුතේ අන්න ඒක හරහා යනවා මේ අර මූද බඩ මාර්ගයෙන් මූද බඩ කියලා කියන්න බෑ මූද යටින් යන්නේ මේක හොඳ පත යටින් යන්නේ කොහොම යනවා හරිද මං අන්න ඒක පොඩ්ඩක් පෙන්눔 කරන්නම් ඕගොල්ලොන්ට මෙන්න මේ කතන්දරේ නිකන් සුදු පාටින් ඇඳලා රවුම් කරලා පෙන්නන්න මෙන්න මේක හරිද ඔන්න ඔය කතන්දරේ පුතේ මේ මම ඕගොන් දැන් මේ මම යූස් කරන්නේ Firefox කියන software එකකට කරලා පෙන්නන්නම් මේ web internet යන්න නැත්නම් මගේ personal මම යූස් කරන්නේ Google Chrome ඒක මම දැන් ඔයගොල්ලන්ට පෙන්නන්නේ නැහැ හොඳේ මම ඒක හංගනවා හොරගෙඩියා නේද හරි මම Firefox යනවා හරිද Firefox ගිහිල්ලා ඒක මම දැන් කලින් ළමයින්ටත් මම මේක පෙන්නුවා ඒක මම ඔයගොල්ලන්ට කරලා පෙන්නන්නම් අපි මේක search කරමු මෙහෙම fiber map sri lanka කියලා ගහමු අපි Google එකේ ඔය වගේ එතකොට මට මේ වගේ search result එකක් එනවා මම මේක මේ අනුරූප කියලා කියන්නේ images මේක මේ ඉංග්‍රීසියට හැරවිලා තියෙන්නේ සිංහලට හැරවිලා තියෙන්නේ මේක මට මේ සිංහලකට චුට්ටක් අමාරුයි දැක්කද හැබැයි මේ පොඩ හොරෙමු අපි කමන්නේ right ඔන්න වගේ අපි images වලට ගියොත් හරිද දැන් මේ තියෙන පුතේ ඔන්න බලන්න මේ මේ එක රූපයක් මේ තියෙන්නේ ඒ කියන්නේ මේක මේ ලංකාවේ මවුන්ට් ලෙවිනියා කියලා කියන්නේ කොහෙද ගල්කිස්සනේ ගල්කිස්ස ඉඳන් මේ ඉන්දියාවේ මේ කොහෙද මම මේ තුට්ටිකෝරින් හරියක හරිද අන්න ඒක දැන් මේ මුහුද මැදින් සම්බන්ධල තියෙන්නේ හොනේ මුහුද මැදි ඒ එක රූපයක් ඈ මේ ඊට පස්සේ මේ බලන්න මේ ආපහු මවුන්ට් ලෙවිනියා සෝරි මවුන්ට් ලෙවිනියා හරහා ඒක රූපේ පොඩ්ඩක් පැහැදිලිමදි මාලදිවයිනට මේ මාලදිවයින් මොල්ඩිව්ස් කියලා කියන්නේ මාලදිවයින් හරි ඊට පස්සේ අපේ ලංකාවේ ඇතුලේ හරිද මේ දැක්කයි මේ තියෙන පුතේ මේ ඇවිල්ලා SLD ලාගේ SLD ලාගේ මේ තියෙන පුතේ මේ මේ මම මේක රූපෙ ඇතර පැහැදිලි නැහැ ශ්‍රී ලංකාස් බැක් බෝන් නෙට්වර්ක් ආකිටෙක්චර් මොකක් හරි එකක් තියෙන්නේ මේ බලන්න මේ මේ මලන් මාතරට තමයි මේ යටින් එන්නේ දැක්කද මම ඒක අඳලා පෙන්නන්න ඕගොල්ලෝ මෙන්න මේ තියෙන්නේ මේ රූපෙ ඇතර පැහැදිලි දීලා නැහැ නේ මෙයාලා හොඳ ක්වලිටි රූප හා ඉතින් මේ වගේ ඔන්න මේ තියෙන මේ තව රූපයක් ආන දැක්කද මේ තියෙන්නේ ඉන්ටර්නැෂනල් කේබල් සිස්ටම් අන්න හරි කියන්නේ අන්තර්ජාතික කේබල් පද්ධතිය මේ තියෙන්නේ දැන් උන ලංකාවට අන්තර්ජාලය එන්නේ ඔන්න ඔහම දැක්කේ එතකොට
මේ ඉන්දියාව මේ ලෝකයේ එක එක රටවල් වලට මෙහෙම ගිහිලා තියෙනවා. මේ නම්බර්ස් කරලා තියෙන එක හඳුනා ගන්න. මේක මුළු ලෝකේ පුරාම පැතිරලා තියෙන. හැම කෙනෙක්ටම මේක හොයන්න පුළුවන්. හරිද? දැන් මේ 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 මේව මුහුද යටින් යන රතු පාට තියෙන ලයින් එක ඇවිල්ලා මුහුද යටින් යන්න. හරිද? ඒකට තමයි අපි කියන්නේ ෆයිබර් ඔප්ටික්ස්. එහෙම නැත්නම් ප්‍රකාශ තන්තු කියලා කියන්නේ ඕන ඕවට. ඔහොම තමයි අන්තර්ජාලය බෙදලා යන්නේ. ඉතින් මේක පට ස්පීඩ් ඈ. ඒ ස්පීඩ් එක කොහොමද කියනවා නම් මං ආලෝකයේ වේගෙන් යන්නේ. හරි මේ තියෙන මේ වගේ අර මුහුද මැදින් යන ෆයිබර් ඔප්ටික් මේ කේබල් එකක් මේක ඉතාම මේ චූටි හීනි කේබල් එකක් තියෙන. හරිද? රයිට් මේ සර් අකුණු ගහනවා කියලා ළමයි ප්‍රශ්නයක් අහනවා. මේ අපි උන්ට පන්දි කරනවානේ. මම ඒගොල්ලෝ පොඩ්ඩක් මැසේජ් එකක් දාලා එන්න. රයිට් ළමයි මැසේජ් දානවා. රයිට් හරි. ඉතින් දැන් ඔයාලට තේරෙනවා වැඩි මම මේ කියන්නේ උත්සාහ කරන එක දැන් පැහැදිලි වෙන්න ඕන ඔයා. ඔයාට. හරිද? ඉතින් මේ තියෙන මේ වගේ අර ෆයිබර් ඔප්ටික් කේබල් එකක තියෙන දේවල් මේ අට තියෙන්නේ අන්තිම එක තමයි මේ කියන්නේ මේ ෆයිබර් ඔප්ටික් එක කියලා කියන්නේ හිස කෙස් වගේ පුතේ එන හීන කෙන්දක් තියෙන. මම කැමරා එක ගත්තාම මම ඔයාලට ඒක පෙන්වන්නම් රෙකෝඩ් කරලා පෙන්වන්නම් මේ මයික මේ ඒ ෆයිබර් කේබල්ස් තියෙනවා. හරිද? මම ඔයගොල්ලෝ ඒවා පෙන්වන්නම් කාලානුරූපීව මොකක්ද යකෝ ඒ වචනේ? හරිද? ගාන්ට පෙන්වන්නම් කියලා කිව්වේ. හරිද? ඉතින් මේ මේව තමයි ලංකාවේ පුරාවටම අන්තර්ජාලය ලැබෙන්නේ. හොඳේ. ඉතින් තව එහාට ගිහිල්ලා ඉතින් මේක ස්ටඩි කරන්න පුළුවන්. මේ ඉතින් තවත් ලොකු රූපයක්. මේක සබ්මැරින් කේබල් මැප් කිලත් පුතේ කියනවා සබ්මැරින්. ඒ කියන්නේ අපි කියනවා මොකද්ද මේ සබ්මැරින් කියලා දන්නවනේ මුහුද යටින් යන කේබල් පද්ධතිය තමයි තව නමක් කරන සබ්මැරින් කේබල් කියලා. මේක අපි ලංකාව නම් නෙවෙයි හැබැයි. නමුත් ඔයාලට පේනවා පට්ට කේබල් තොගයක් මේ මුහුද යටින් ගිහලා මේ මුහුද යටින් ගිහුවෝ ඈ. මුහුද යටින් තියෙන. ඉතින් ඔන්නඔහම තමයි පුතේ අපේ ලංකාවට මේ අන්තර්ජාලය මේ වගේ මුහුද යටින් හම්බ වෙන්නේ. ඔය ඔක්කොම කනෙක්ටඩ් කේබල් වලින් කනෙක්ටඩ් වෙලා තියෙන්නේ. මේ කවුරුත් මේ නිකන් මේක වලාකුලකින් නිකන් එනවා වගේ නෙමෙයි හොඳේ. මේක තනිකර පද්ධතියක් කේබල් වලින් සම්බන්ධ වෙලා තියෙන්නේ. එතන ඔයා කල්පනා කරන ඔයාගේ ෆෝන් එකට කොහොමද එන්නේ කියලා නේද? හා ඒක අපි පස්සේ උගන්වන්නම් මේ වගේ ඔයාගේ ස්මාර්ට් ෆෝන් එක දිනවනේ මෙහෙම නේද? ඈ ස්මාර්ට් ෆෝන් එකට ළඟම දෙන ටවර් එකෙන් තමයි අපිට එන්නේ උග. මේ වගේ ළඟම දෙන ටවර් එකෙන් තමයි අපිට සිග්නල් මෙහෙම එන්නේ. නිකන් අකුණක් ගහනවා වගේ එන්නේ. ඒක අපිට පේන්නේ නැහැ. හරිද? ඉතින් අකුණක් ගහනවා වගේ තමයි ඇත්තටම එන්නේ. අපිට ඕක පේන්නේ නැහැ හැට. මේක එන ක්‍රම දෙකක් තියෙනවා පුතේ. අපි ඒවා නෙට්වර්ක් පාඩමේ උගන්වනවා. ඔයගොල්ලෝ හයිවේනේ පාඩමේ ලස්සන උගන්වනවා මේවා. මම දැන්ට මේ කියන්න යන්නේ නැහැ. හොඳේ. ඉතින් ඒක දෙකක් තියෙනවා. එකක් තමයි ඇනලොග් කියලා කියන්නේ. අන් ඇනලොග් අපි කියන ප්‍රතිසම කියලා සිංහලෙන් වැඩ කරනදී මම කියලා දෙන්න. අනිත් එක තමයි ඩිජිටල් කියලා කියන්නේ. හරිද? අංකිත කියලා අපි කියන සිංහලෙන්. ඉතින් මේ ටෙලිෆෝන් වල වැඩ කරන්නේ අංකිත ක්‍රමයට. හරිද? ඒ වෙ වැඩ දෙන ඕගොල්ලෝ FM අහලා ඇති, AM අහලා ඇති. මම ඔය හැම එකක්ම කියලා ඔක සිලබස් එකේ තියෙන දේවල් නේ. රයිට් මම දැන් එතනින් හරිය යනවා අපව. ඉතින් හිතන්නකො පුතේ දැන් මම ආවේ මෙතනින් දැන් උන රතු පාටින් ආවනේ මෙහෙම දැන්. රයිට් SLD එකට ආවා. ඊට පස්සේ මේ සූම් එක සාමාන්‍යයෙන් ලෝකේ ගොඩක් තැන්වල පිහිටලා තියෙනවා. ලෝකේ දැන් මේ ඉන්දියාව ගත්තාමත් ඒ වැදින පුතේ සර්වර්ස් කියලා ජාතියක්. මේ අපි සර්වර් කියලා දාමුකෝ මෙහෙම. සර්වර් කියලා ජාතියක් තියෙන. ඒක මම මෙහෙම රූපයක් අඳින්නා ගොල්ලොන්ට පොඩියට. රයිට් ඔය වගේ මම පොඩි රූපයක් අඳින්නම්. රූප නම් පුතේ මම සාමාන්‍යයෙන් අඳිනවා. මොකද රූප වලින් තමයි මට නම් සෑහෙන මතක තියෙන්නේ. හරිද? ඔගොල්ලන්ට කොහොමද දන්නේ මට නම් රූපයක් අඳින්නම ඕන අඳින්න නැත්නම් මට මෙලෝඩියක් මතක තියෙන්නේ. ඒ මගේ අධ්‍යාපන මම ඉගෙන ගන්න රටාව. හොඳේ. රූපයක් අඳින්නම ඕන මට නම්. දැන් පුතේ ලොකු සර්වර්ස් ඈ. මේවායේ කෙලින්ම ඇවිල්ලා තඩි පත කම්පියුටර්ස් තියෙන්නේ. හරිද? පත ඒවා තියෙන්නේ. ඉතින් මේක ඇවිල්ලා පත විශාලයි. ඉතින් සඩි අක්කර ගානක භූමි ප්‍රදේශයක තමයි මේවා පිහිටලා තියෙන්නේ. හරිද? මේවා ඉතින් රත් වෙනවා, කූල් කරන්න ඕන වතුර ගොඩක් ඕන. අපි කියන මේක මේ සේවා දායක කියලා අපි මේ සිංහලෙන් කියනවා. සේවා දායක සත්කාරක පරිගණක කියලා කියනවා. එක එක නම් කියනවා. සේවා දායක කියලා කියනවා. සත්කාරක කියලා කියනවා. එක එක ජාතියේ නම් කියනවා ඉතින් මේවට ඈ. හරිද? ඉතින් ඒ වගේ සර්වර් එකකට තමයි මේ රතු පාටින් මම ඒපු දත්ත ටික පුතේ මෙහෙම යන්නේ ඇත්තම කියනවා නම්.
වගේ සර්වර් එකකට තමයි මෙහෙම යන්නේ ඇත්තම කියනවා නම් හරිද රයිට් ඊට පස්සේ ඔන්නම රතු පාටේ සම්බන්ධ මං අඳලා පෙන්නන්නම් දැන් මේ දත්ත යනවා ඈ ඔන්න බලා ගන්නකෝ මේ දත්ත මෙහෙම යනවා දැන් මේකට හරිද ඊට පස්සේ ඒක හරහාම මම මේ කොළ පාටින් ඇඳින්නම් හොඳේ ඒක හරහාම ආපස්සට දත්ත එනවා මෙහෙම හරිද මේ කොළ පාටින් ආපස්ස දත්ත එනවා ඒක හරහා හෝ වෙන පාරක හෝ එනවා හරිද මෙහෙම එනවා ඉතින් හරිද කොහොම එනවා දැන් ඔක සමහරට මාත්‍රටම එන්නේ නැහැ නමුත් වෙන එක අපි හිතමු ඔයත් දැන් පාවිච්චි කරන්නේ මොබිල් එකක් කියලා එතකොට දැන් ඔයා මේ හරියෙන් ඉන්නවා හරිද ඔයා මෙහෙම පිටචන් ස්මාර්ට්ෆෝන් එකක් පැත්තට හරවගෙන මෙතනලා මේ අකුරු ගහ ඉන්න අතරේ මෙහෙම ෆෝන් එකක් තියාගෙන පැත්තට හරවගෙන ස්ටෑන්ඩ් එකක් ගහගෙන ඔයා ඉන්නවා ලස්සනට මෙහෙම ආ එහෙම ඉන්නවා දැන් ඔයා මේ ඉන්නේ ඔයා හරිද ඔන්න ඔයා ඔක් කරන් ඉන්නවා දැන් හරිද ෆෝන් එක දිහා බලාගෙන ඉන්නවා දැන් මම මේක එහෙම චිත්‍ර ඇඳලා පෙන්නනවා ඔයා එක බල බල ඉන්න නේද ඕකනේ වෙන්නේ රයිට් ඔහම රයිට් ඔහම චිත්‍ර ඇඳලා ඉන්නවා ඔයා එක බල බල ඉන්න එතකොට ඔයාගේ ෆෝන් එකට අර වගේම ඉන්නේ පුතේ මෙන්න මේ වගේ මට අපරාධ මෙතනින් මැන්දනම් හරි කමන්නේ එතකොට මේ මෙන්න මේ මේ වගේ සිග්නල් එකක් හරහා තමයි ඔයාගේ ෆෝන් එකට මෙහෙම එන්නේ එතකොට මෙහෙම දැන් ඔය හරි අපි මෙහෙ නිල් පාටින් අඳිමුකෝ දැන් මෙහෙම වලාකුලක් තියෙනවනේ පුතේ මේ වලාකුළු ඈ ක්ලවුඩ් මොකද්ද මේ ක්ලවුඩ් හරිද එතකොට ක්ලවුඩ් දෙකක් තියලා අපි හිතමු මෙහෙම ක්ලවුඩ් දෙකක් තියෙනවා මෙහෙම ක්ලවුඩ් කියලා කියන්නේ වලාකුළු බං හොඳ වලාකුළු දැන් මේ වලාකුළු කළු කරලා තියෙන එකක් ධන එකක් මෙහෙම ධන ආරෝපිතයි මෙහෙම හරිද එකක් ඍණ ආරෝපිතයි මෙහෙම එහෙම වෙලා එතන මොකෝ වෙන්නේ ආ ධනයක ඉඳන් ඍණ කියන්නේ ආකර්ෂණය වෙනවානේ ඉතින් මේ ආරෝපණ ගමන් කරනවා ඔන්නෝම එනවා ඔව් ඔන්න සුදු පාටින් අපිට පේනවා නිකන් එහෙම දිල්ලා ගොහම යනවා මෙතන අකුණු කියන්නේ ඕවා මේ වලාකුළු හරිද ඊට පස්සේ ඔයා ඉන්න මෙහෙම ෆෝන් එකක් බලබල හරි මේ ෆෝන් එක සමහරට මෙහෙම හිටපු ගමන් මෙහෙම ඍණ ආරෝපිත වෙන්න පුළුවන් ඔයාගේ ෆෝන් එක හිටුම ඍණ ආරෝපිත වෙනවා පුතේ ඒක ඒක සාමාන්‍යයෙන් එහෙම වෙනවා හරි වෙච්ච ගමන් දැන් මේ ලොකු වලාකුළ මේ ඇවිල්ලා මේ ධන ආරෝපිතයිනේ මෙන්න මෙහෙන් එනවා එන ගහගෙන මෙහෙන් මෙහෙම පුස්කල යනවා අර අර බලාකුළු දෙකක් අතර අකුණුනේ ගියේ. ඒතර මෙහෙන් එන පුග්ගල මෙහෙම එන එකක්. ඕන්න ෆෝන් එකේ මෙහෙම එකක් එනවා. ඕකට කියන හෙන කියලා. මේ හෙන ගහනවා කියලා කියන. හරිද? දෙක මේකයි ඈ. නිකන් කිව්වේ. මේ හෙන ගහනවා. අර අකුණු ගහන මේක හෙන ගහනවා. ඒතර ෆෝන් එක ඔයාගේ අතේ තිබ්බන පුග්ගල උපුරලා යන්න පුළුවන්. රස දිනව ඉතින් ඈ. දැන් මම කම්පියුටර් එකේ ඉස්සරහනේ ඉන්නේ. මේ පුපුරලා යන්න පුළුවන්. මේ පුපුරලා ගිහලා මටත් ඩැමේජ් වෙන්න පුළුවන්. කියන්න බෑ. හරිද? ඉතින් එහෙම තමයි පුතේ වෙන්නේ. දැන් එතකොට ඔයාටත් හම්බෙන්නේ ඔය විදිහම තමයි. ඉතින් හිතන්න දැන් මේ දැන් මම දැන් මමයි ඔයයි දෙන්නම LPTA නගරයේ හිටියයි කියලා මේ මේ LPTA වටේ මේක කැරකෙන්නේ නැහැ. දැක්කද මේ පත දැක්කද මේ පත චිත්‍රය? නා? ඒක අපි වයිට් බෝඩ් එක ඇන්දර මේක අඳින්න වෙන්නේ නැහැ ජීවිතේ. හරිද? රයිට්? හොඳයි වැඩේ වෙන්නේ. මම මේ රූපේ මගල් දානවා. හරිද? රයිට් ඉන්න පොඩ්ඩක්. රයිට් දැන් ඔයාලට තේරෙන පුතේ මේ මම මේ කියලා දෙන්න උත්සාහ කරන දේ මොනවද කියලා වෙලා තියෙන වැඩේ try කරන්න උත්සාහ ගන්න මේ වැරදුනනේ try කරන්න තේරුම් ගන්න ඕනේ try කරන්න උත්සාහ ගන්න නෙමෙයි try කරන්න තේරුම් ගන්න දැන් මේ උදේ 8 ඉඳන් පන්ති පුතේ මේ ගෑ ගහලා ගෑ ගහලා අමාරුවෙන් ඉන්නේ අමන්නේ මම ගේම අතරින්නේ නැහැ මම උගන්වනෝ හරි ඔන්න බලන්නකො ආ sorry प्रोग्राम දැන් ලංකාවට අන්තර්ජාලය එන්නේ කොහොමද කියන එකත් ඔයා දැන් පොඩ්ඩක් පැහැදිලිව පොඩි අවබෝධයක් ගත්ත සරලව ඔය වගේ ලොකු ප්‍රෝග්‍රෑම් ටිකක් තමයි පුතේ මේ තියෙන්නේ හරිද
හරි උදකින්න හරි ඉතින් ඔන්න හොඳයි පුතේ වැඩේ වෙන්නේ ඉතින් ඔන්න ඔය ප්‍රෝග්‍රෑම් එක චිත්‍රය ඔහොම බැලුවාම වාට පේන්නේ ඔහොම ඉතින් මන්ට උට්ටක් මේක තවදයක් අපේ අපේ ඉතින් මෙන්න මේ රවුටරේ හරියට යංකු එතකොට මම මේක මෙන්න මේ පොඩ්ඩක් රවුමක් ඇඳලා පෙන්නන්නම් මෙන්න මේ ඒරියා එක හරිද ඔන්න ඔය ඒරියා එක අපි රවුටරෙන් ගාවින් හොඳයි අපි ගෙදර රවුටරේ ගාවින් මේ ඇතුළ ටිකට අපි ෂෝක් නමක් කියනවා ඔලල් ලයිට් එක කරා නම් මේක අහලත් ඇති නැත්නම් කමක් නැහැ අලුතෙන් ඉගෙන ගන්න මේ තිර මගේ ගෙදර මං හදාගත්තු නෙට්වර්ක් එක ජාලය මේක ජාලයක් හරිද නමක් කියනවා LAN ඒ කියන්නේ local area network හරිද මේකට අපි කියන නමක් राइट ओहम तमें वेडे यानी पुते इतना पेहदे कर अभी कोहमद मे प्रोग्राम मेक जानने के लिए विशाल प्रोग्राम मेका इतिंग अभी मे कर हम वीडियो का रेकॉर्ड करला मे मम मेक अदर ऐट हारी हिट हारी निधाशुलाक प्रोसेस करला मे ओम यूट्यूब दूट्यूब वाला बलान पुलवा वागे आलू बलान पुलवा इत मेक फ्री ने अपिकसा वागे ओन ओ ऐटी करना नौकर ऐसी आसा वेन ओण आलू एक्ट मेवा पेन्ना पुलवांग मे लिंक देना मम्म वगोल कर्ला पेन्ना मेवा इत मेवा ऐ थिंक देवाल तीन पुते हरिद अपे हिमीट हिमीट इवा इकने गा मुसर हाट दैंग अद मम अपे मे वेड पीड़ियों गैन सूम गैन यूट्यूब गैन पोटी हिंदी मा क्वाल करा मेकि थिंग क्रमाकूल इसर हाट याद इच्छर गाना नेतू जान हरिद राइट दैंग मम ओके वेडे पहली करा දැන් මම චූටි වැඩ කර දැන් යනවා ඔයගොල්ලෝන්ගේ මේ මේ සමස්ත විෂය නිර්දේශය ගැන පොඩි හැඳින්වීමක් කරනවා මේ මෙතන ඉන්නවා මේ සමහර ළමයි අපේ පන්ති නාපු අලුතෙන් ආපු ළමනුත් මේ ගෲප් එකේ ඉන්නවා අලුතෙන් එන්න ඉන්න ළමනුත් ඉන්නවා අලුතෙන් කරන්න ආසාවෙන් ඉන්න ළමනුත් ඉන්නවා ඉතින් ඔයාලගේ යාළුවොත් තව ඇති ඉතින් ගෲප් එකේ ඉන්න හැමෝම අද ඇවිල්ලත් නැහැ Zoom එකට ඉතින් එයාලා අකුණු ගන්න ප්‍රශ්න තියෙන නිසා වෙන්නේ නැති තව තව ප්‍රශ්න තියෙනවා ළමයින්ට සහ අපිටත් ප්‍රශ්න තියෙනවානේ ඉතින් ඒවත් එක බැලුවාම මේ අද කරන ප්‍රෝග්‍රෑම් එක රෙකෝඩ් ලින්ක් කරලා මගේ ගෲප් එකට දානවා ඔයාලගේ යාළුවන්ටත් ඔක ෂෙයා කරන්න මම මේ ඔයාලට කිව්වනේ කලින් හරිද ඉතින් මම යනවා පොඩ්ඩක් අපේ විෂය නිර්දේශයට මතක ඇති මම අන්තිම දවසේ ඔයගොල්ලන්ට දුන්න අර පොඩි පොතක් නේද අර අත් පොත වගේ හදාගන්න කියලා පොතක් දුන්නා මේ ඒක චුට්ටක් ස්ටඩි කරන්න ඔයාලා මොකද ඒකේ තියෙන පුතේ මේ සමස්ත විෂය නිර්දේශම එකින් එකට තියෙනවා ඒක මගේ පන්තින හැම ළමයෙක්ට මම දෙනවා මේ ඒකේ තියෙනවා සමස්ත විෂය නිර්දේශම විතර කාටවත් බොරු කරන්න බෑනේ මටවත් ඔයාලට බොරු කරන්න බෑ මම මේක දුන්නේ ඒකයි බොරු කරන්නේ නෑ අපි හරිද මිස්ුණත් අග්ගල වට කියන්න පුළුවන් සර් මෙන්න මේක අපි කරන්නේ මේක මොකද්ද අහන්න පුළුවා හොඳේ ඉතින් මම ඔක්කොරම කලින් පොඩි තව දෙයක් කියන පුතේ මේ සැරේ ප්‍රතිඵල මගේ කියලා කියන්න බෑ අතන මගේ පන්ති ආපු ළමයින්ගේ विस्साई विस्स अवरुद्ध क्या पुते बहुम अमार अवरुद्ध एक मम कि टर्निंग पॉइंट किए अरे टर्निंग पॉइंट अवरुद्ध तमाइ अभी विस्साई विस्स अवरुद्ध तीन अवरुद्धे नहीं विस्साई विस्स आवे एक मारत मस कोरोना वो दंड में कोरोना तेक वाले प्रश्न आने सामान्य पहले कर बोला मैंने वाला तीन एक काटी मेहन एल एल करना वा ये मगे आई एल सेट वाला लगे ओगोलो ओगोलो ओल एल करा එහෙනම් උනේ නේද හරි දෙගොල්ලම ටර්නින් පොයින්ට් ඈ සුපිරි හරි ඔයාලට ටර්නින් පොයින්ට් මේ 2020 එළවලිපු අයලට ටර්නින් පොයින්ට් එක මේක පට්ට එක සුපිරි සුපිරි ඒක ලස්සන සෙට් උනා ඈ හරිද දෙගොල්ලන්ටම ටර්නින් පොයින්ට් එක ආවා ඔන්න ඔය වගේ එතකොට මේ වැඩේ තියෙන පුතේ මේ අපි දෙගොල්ලම ඇවිල්ලා මේ මහා මේ ඔගොල්ලෝ සහ 2021 එළවලිපු අයල අක්කලා ඔක්කොම ඇවිල්ලා මේ මහා දාරානිපාත කඩා වැටෙන වැටුණ එක පාටම නේද ජීවිතේ හිතමු නැති දව හිතමු නැති විදිහකට ආ ඉස්කෝල වැහුවා හරිද පාසල් වැහුවා ටියුෂන් ක්ලාස් වැහුවා හරිද ඊට පස්සේ මේ එක පාටම මේ දෙක නැති නිසා අපිට ඔන්ලයින් ක්‍රමවේදයට යන්න ඕන වුණා හරිද ඔයා විතරක් නෙමෙයි පුතේ මේ ICT උගන්නන මටත් මේ ඔන්ලයින් ක්‍රමේ පට්ට ආධුනිකයි මුලින් ඉතින් අපේ මාර්තු මාසේ ඉඳලා මාර්තු මාසේ ඉඳලා
අපි ජුනි ජූලි වගේ නිකන් කාලේ තිබි ජුනි ජුනි කියලා ගමුකෝ අපි ජුන් වලට යන්කෝ මේ මාස 3 මාර්තු අප්‍රේල් මේ ජුනියෝ මාස 3 පුරාවටම පුතේ අපි ක්ලාස් ගන්න බැරි වුණා ළමයින්ට පන්ති තියාගන්න බැරි වුණානේ ඉතින් ඒ දවස්වල ඇත්තම කියනවා නම් මේ මගේ ඉන්ටර්නෙට් බිලවත් බෙලා බෙදා ගෙවා ගන්න බැරි වුණා මට ඉතින් අපි ක්ලාස් වල ඉන්නේ ජීවත් වෙන්නේත් මගේ මේන් ඉන්කම් එක ඉතින් ඉන්ටර්නෙට් බිල් එකවත් බෙලා ගෙවා ගන්න බැරි වුණා ඇත්තම කියනවා නම් ඉතින් ඒ තරමටම හිතමු නැති විදියක් නේ උනේ හරිද ඉතින් පස්සේ මේ අපේම උසස් පෙළ අයියලා අක්කලා ගිහින් කොල්ල සෙට් එකක් හිටියා මගේ හිතවත් ළමයි සෙට් එකක් හිටියා උඹට ෆ්‍රී සිම් එකක් අරන් දුන්නා සර් මෙන්න මේ ෆ්‍රී සිම් එකක් තියෙන මේ සිම් එකෙන් සර් අපිට ඇවිල්ලා උගන්වන්න කියලා එපාර මම ඕක තගහන මගේ ෆෝනෙර දාගෙන හරිද ෆෝනෙර දාගෙන උන්ට ඉගැන්නුවා පුළු පුළුවන් විතර ඉගැන්නුවා මටත් කිසි තේරුමක් නැහැ කොහොමද මේක කරන්න කියලා කොහොම හරි ඉතින් වැඩේ අල්ලගත්තා අද මේ ඔයාලට මේ වෙන ක්‍රමවේදයක් තියෙනවනේ ඒ වෙන ක්‍රමවේදෙට එන්න සෑහෙන කට්ටක් යාපුදේ සෑහෙන විශාල බඩුතෝගයක් අපි ගත්ත මුදල් වලට දැන් මම එහෙමනම් විශාල ගුරුරු ඉන්න ලංකාවේ ටියුෂන් ශාස්ත්‍රයේ ඉන්න ඒ කියන්නේ මට වඩා මේ ළමයි ඉන්න ගුරුරු ඉන්නවනේ අනෙකුත් විෂයන් වලට දැන් උදාහරණයක් විදිහට මැත්ස් බයෝ වගේ ගත්තාම ඒ වගේ ළමයි ප්‍රමාණය වැඩි ලංකාවේ ගත්තාම ඉතින් එයාලගේ ගොඩාක් ළමයි ප්‍රමාණයක් ඉන්න ගුරුරු තාම හොඳින් මේක වැඩේ කරා ඉතින් ICT කරපු මමත් මටත් මේක සෑහෙන ආධුනිකයි පස්සේ කොහොම හරි මේක ගේම ගහගත්ත පුතේ මේ විදිහට ගිහිල්ලා ලස්සන ඉතින් කොල්ලෝ ටිකව ඔක්තෝබර් මාසේ එක්සෑම් එකට යැව්වා රෙඩි කළා මුංග පොඩ්ඩක් මොරාල් කරලා එක්සෑම් එකට යැව්වා ඉතින් ඔන්න ගිය මාසේ රිසල්ට් ආවා ගිය මාසේ නෙමෙයි මේ ගී සත්‍ය වගේ රිසල්ට් ආවා ඉතින් මේ ඇල්පිටිය ප්‍රදේශයටම ඇල්පිටිය කරන්දෙනිය අම්බලංගොඩ ඔය ඒරියා එකටම ඇල්පිටිය කරන්දෙනිය ගාල නෙමෙයි මම කියන්නේ කරන්දෙනිය ඊට පස්සේ අම්බලංගොඩ මේ ඒරියා එකටම හරිද අම්බලංගොඩ හැබැයි මේ ගාල්ල බෑ ගාල්ල ඉන්නවා මේ ගාල්ල නෑ මේක හොඳේ රයිට් මේ ඒරියා එකටම ICT වලට ඒ ප්‍රතිඵල තියෙන්නේ එකයි හරිද ICT වලට ඒ ප්‍රතිඵල තියෙන්නේ එකයි හරිද ඒකොල්ල මගේ පන්ති ආපු කොල්ල ඌ මැස් කරේ හරිද මැස් කරපු කොල්ලෙක් ඒ එකයි තියෙන්නේ මේ ඒරියා තුනටම LPT කිව්වහම ඉතින් මේ LPT කියන්නේ මෙතනින් එහා පැත්තේ උරගස් මංහන්දිය අර පැත්තෙන් පිටිගල මේ පැත්තෙන් අවිත්තාව අර පැත්තෙන් කහදුව කරන්දෙනිය ඒ කරන්දෙනිය ඉතින් ඇල්පිටිය නොවුනට නමුත් ඒ කුරුඳු ගහ හැතැක්ම ඇල්ල හරිද ඇල්ල පාර ඊට පස්සේ අර පැත්තෙන් තලාව පාර කුරුඳු ගහ ටවුන් එක ඒ වගේ ඊට පස්සේ මේ ඇල්පිටිය අවට ඉගල් ගොඩ ඉගල් කන්ද 990 ඔය හැම ඒරියා එකක්ම ඇල්පිටියට අයිති ඉතින් කරන්දිනියත් එහෙමයි අම්බලොඩත් එහෙමයි හැබැයි අම්බලොඩ ළමයි හිටියා ගාලු පන්ති යන ඒගොල්ලෝ ගැන නේ මම මේ කියන්නේ අපි දැන් චුට්ටක් මේකත් අමතක කරමුකෝ මේ ඒරියා දෙක ලොකු ඒරියා එකක් නේ නා ඉතින් මේ ඒරියා එකෙන්ම ICT වලට ඒ තියෙන එක ළමයටයි ඉතින් වාසනාවට ඒ ළමයා මගේ පන්ති ආපු ළමෙක් එයා 2015 ඉඳලා ඒ කියන්නේ මම 2010 වල ඔලෙල් කරා ඔලෙල් ක්ලාස් කරා ඒ ඔලෙල් වෙන ඒ ළමයා මගේ පන්ති ආපු ළමෙක් දැන් මම ඔලෙල් කරන්නේ නැහැ මම 2015 න් පස්සේ ඔලෙල් නැවැත්තුවා කරන එක නැවැත්තුවා දැන් මම කරන්නේ ඒ ලෙවල් විතරයි ඉතින් ඒ ළමයා මගේ ඔලෙල් ආපු ළමයි ඔලෙල් ඉඳන් ආපු ළමයි ආ ඉතින් ඌ ගේම ගැහුවා හරිද ඒ ICT වල ඒ එකක් තමයි දෙයියන්ගේ පිටේ රයිට් මේ අර කොරෝනා සමයේ ඊට පස්සේ මේකේ බී රිසල්ට් තියෙනවා මගේ ළමයි 3 දෙනෙක්ට හරිද ඒ 3 දෙනාගෙන් එක්කෙනෙක් මැත්ස් කරේ එයාට A1යි B2යි රිසල්ට් එක ඒ ඇවිල්ලා කම්බයින් මැත්ස් හොඳ වැඩ එක ඒ ළමයා අනිවාර්යයෙන්ම කලම්බු හරි මරොටු හරි කැම්පස් එකේ ෂුවර් ෂොට් හරිද කොමස් කරපු ළමෙක් හිටියා එයාටත් ICT බී එකක් තිබ්බා එයා 100 නෙමෙයි 219 රෑන්ක් එක ගාල දිස්ත්‍රික්කෙන් එයාට අනිවාර්යෙන් ලොවෙත් පෙරදෙනිය කැම්පස් එකේ තියෙන ලස්සනම කැම්පස් එකක් ලංකාවේ තියෙන පෙර හරිද පෙරදෙනිය ලොවෙත් සෙට් වෙනවා ඒ ළමයාට එයාට ආර්ට් කරපු ළමෙක් හිටියා ඔන්න මගේ ජීවිතේ පළවෙනි වතාවට පුතේ දැන් 2015 මම පටන් ගත්තේ ක්ලාස් ඔන්න 2020 වෙනකොට ආර්ට් කරපු ළමෙක් ICT කරලා බී එකක් ගත්තා ඒ ළමයා මට මාර සතුටුයි ඈ මේ ළමයා 400 ගානක් 420 කියලා අපි හිතමුකෝ මම Facebook එකේ ෂෙයා කරලා ඇත්තේ මට මතනේ හැටියට මේ කීයද කියලා ඒ ළමයා අනිවාර්යයෙන්ම සෙට් වෙනවා කලම්බු යන්න බැරි වෙයි කැලණිය යන්නත් බැරි වෙයි හැබැයි රුහුණ ඊටෙන් ගියාම පෙරදිනේ ලොවෙත් සෙට් වෙනවා පෙරදිනේ ෂුවර් ඌව වෙල්ලස්ස ඒ වගේ කැම්පස් එකේ මට යන්න පුළුවන් දෙයියන්ගේ පිටින් නැත්තම් මේ ඒ ළමයා රිසල්ට් එක තිබ්බෙත් A1යි B2යි කොහොමද තිබ්බේ හරිද PICT ඒ පොලිටිකල් සයන්ස් අනිත් එක හිස්ට්‍රි තමයි යා කරේ ඉතින් කවදාකවත් මේක මේ පුතේ මේ ICT නොකරනම් ඒ ළමයා හරිද හිතන්නේ ICT කරේ නැහැ කියලා
කවදාකවත් මේ ළමයට යන්න වෙන්නේ නැහැ කැම්පස්. මොකද ඒ එකයි බී දෙකට කවදාකවත් කැම්පස් යන්න බෑ. ඒ ආර්ට් කරන ළමයන්ගේ හැටියක්. ඒක ආර්ට් කරන ළමයන්ගේ තරගකාරීත්වය වැඩි. ඒ ළමයි පාඩම් කරනවානේ ඉතින්. ඒ පාඩම් කරන නිසා තරගකාරීත්වය වැඩි නිසා ඒ එකයි බී දෙකට කැම්පස් යන්න බෑ ඇත්තමට. ඇත්තටම යන්න බෑ. ඉතින් යාගේ වාසනාවට මේ එක බී එකක් ICT. ඒ නිසා තමයි යාට chance එක සෙට් උනේ. හරිද? ඊළඟට සී තිබ්බ පුතේ 20 ගාණක්. මට හිතන්න මත නැහැ සී තමයි වැඩිපුරම තිබ්බ රිසල්ට් එක. 22ක් හරි ඔන්නම් ප්‍රමාණයක් තිබ්බා. ඒ ළමයි අතර හිටියා ටෙක්නොලොජි හිටියා ළමයි. ටෙක්නොලොජි රයිට් හිටියා එතන ගොඩාක් ළමයි ටෙක්නොලොජි හිටියේ. ඊට පස්සේ S හිටියා 9ක්ද කොහෙද 9ක් හරි 10ක් හරි හිටියා. එලත් හැමෝම වගේ ටෙක්නොලොජි තමයි කරේ. ඉතින් ටෙක්නොලොජි කරපු ළමයින්ගේ පොඩි පසුබිමක් තිබුණා පුතේ මේ පාර. සෑහෙන පසුබිමක් තිබ්බා එල්පිටි විශේෂයෙන් එල්පිටි නගරේ. සෑහෙන පසුබිමක් තිබ්බා තාක්ෂණ වේදයේ කරපු ළමයෙන්ගෙන් හරියද? ඉතින් ඔහොම තමයි මට මගේ රිසල්ට් මේ සැරේ මගේ පන්ති ආපු ළමයිගේ රිසල්ට් වැටුනේ ඔන්න ඔහොම. හරියද? ඉතින් මේ තව රිසල්ට් කියන්න ඉන්නවා ළමයි. සමහරට ඉතින් මෙයාලා අසමද දන්නේ නැහැ. දැනට F මෙහෙම රිසල්ට් නැහැ කියලා තමයි මට ආරංචි ආවේ. හරියද? සමහර ළමයි ඉතින් මට තාම කිව්වෙත් නැහැ. ළමයි තව 10ක් විතර ඉන්නවා කියන්න. ඉතින් මේ ළමයි තාම මට කිව්වේ නැහැ. සමහරට ෆේල්ද දන්නේ නැහැ. හොඳේ. ඉතින් මම එපාර දැම්ම Facebook එකේ ෂෙයා එකක් මේ ස්ටේටස් එකක් දැම්ම. අහා මගේ පන්තිය වෙලා ICT ෆේල් වුණා නම් යම් ළමෙක් හරිද ෆේල් වුණා නම් එයාගේ සෙකන්ඩ් ෂයි එකට يعني දෙවෙනි පාර එක්සෑම් එකට සෙකන්ඩ් ෂයි එකට මම එයාට ෆ්‍රී ක්ලාස් කරනවා ඒක වඩාත් තොට්ටුයි ෆීල් පී කරනවා කරලා අනිවාර්යෙන් මම එයා පාස් කරලා දෙනවා ඒක මගේ පොරොන්දුවක් සදාකාලික පොරොන්දුවක් ඉස්සරහට මෙතනින් ඉස්සර සදාකාලික පොරොන්දුවක් ඒක මම ෆේල් වෙන දෙන්නේ නැහැ ලොයෙත් ෆේල් වෙන දෙන්නේ නැහැ හැබැයි අර මෙන්න මේ කොරෝනා සමයත් එක්කනේ ආවේ පුතේ. ඒ නිසා මේ මාර්තු ඉඳන් ජුනි වෙනකන් කරන්න හම්බුන්නේ නැහැනේ අපිට. ඔන්නේ ප්‍රශ්න නිසා තමයි ගොඩාක් ළමයි අතනම පසු බැහැලා තිබ්බේ. ඒ කියන්නේ විභාගේ අතහැරලා තිබ්බේ. හරිද? ඒ අතහැරපු ළමයින්ගේ මොරාල් කරලා. ඔයා කියන්නේ පුතාලා කියන්නේ මම ඉගෙනුවට වඩා කරේ මොරාල් කරන එක. අපිට දෙයක් ඉගෙන ගන්න ලේසි පුතේ. අතනම පට ලේසි ඉගෙන ගන්න දෙයක්. හරිද? නමුත් අපිට ඒක මේ ඒකට අවශ්‍යතාවය එහෙම නැත්නම් උනන්දුවයි අපිට ඕන වෙන්නේ. ඉතින් ඒ උනන්දුව ඇති කරන්න මම මුන්ට පට්ට මොරල් එකක් දුන්නා. මුංගාවට ගිහිල්ලා අනම් මනම් කියලා. ආ සමහර පිරිමි ළමයි හිටියා. එයාලගේ ගෑල් ළමයි, එයාලා ආදරය කරන ගෑල් ළමයි හිටියා වෙන පන්තිවල. ආර්ට් කරන පන්තිවල ළමයි හිටියා. මගෙ ඉතින් මුංගාවට ගිහිල්ලා අන්න දැන් ඔයාගේ ගර්ල් ෆ්‍රෙන්ඩ් යාවි. හන්තානට පෙරදෙනි කැම්පස් එක යාවි. උඹ ගෙදර. ඒ වගේ නෝන්ඩි දාලා තමයි උන් මොරල් කරලා තමයි රිසල්ට් ගත්තේ අතර. පට්ට මොරල් හැද්දෙලා එහෙම නෝන්ඩි කරලා. ආ ඒ කියන්නේ උඹ බත් පලයන් කැම්පස් කියලා මේ නොකිය කිව්වේ. කැම්පස් කොහමද පලයන් කියලා මේ කියන්නේ. ගිහිල්ලා ජීවිතේ ජය ගන්න පාරක් හොයා ගන්න කියලා මම මේ කියන්නේ. කැම්පස් යන්න බැරුණාට අවුලක් නැහැ. හොඳේ. ට්‍රයි එක වටිනවා. මම ඒකයි කියන්නේ ළමයින්ට. ඉතින් ඒ ට්‍රයි එක පට්ට වටිනවා පුතේ. මේ උසස් පෙළදී අපි එදෙන ට්‍රයි එක සෑහෙන වටිනවා. හොඳේ. ඒක මතක තියාගන්න. කැම්පස් නොගියට අවුලක් නැහැ. ට්‍රයි කරන්න. पोडक महासन वैपुर रिजल्ट दिशी देख इनवा पोडक पोडक आतल वेनी वेनी अरे बोम स्लो आने वैपूर बराक दी मेगोलो मेहम मेहमतमी लबन विनकोट मेगोल इतर उमाइ මගේ මූලික මූලිකත්වය. ඉතින් ඔයාලට මම වැඩි බරක් දෙනවා. ඒකනේ මම කියන අවසාන අවුරුද්ද තමයි මම පොඩ්ඩක් වැඩියෙන් වැඩ කරන්නේ. හරිද? වැඩියෙන් කියලා කියන්නේ වැඩියෙන් නෙවෙයි ඒක ඇවිල්ලා මාර විදිහට වැඩ කරනවා ඒක. ඒක ඔයාලට පිස්සු හැදේවි. හරිද? ඒ වැඩ කරන විදිහ වැඩ කරලා බොලට වැඩ කරන්න වෙනවා අත්තම කිව්වොත්. හරිද? බොල නිකන් ඉන්න බෑ බොලට. බොලට වැඩ ගන්න වෙනවා මගේ වැඩ කරිල්ලට. හරිද? ඒ වගේ වැඩ කරිල්ලක් කියන්නේ. හරි ඉතින් අපි රිසල්ට් එකක් දාන්න තමයි පුරිම උත්සාහ කරන්නේ. කොමාරි මේ අතරට යන්නේ ඉතින් ඔන්න LCT නගරයට තියෙන එකම ඒක මගේ කොල්ලෙක් එයාගේ පිටයි ඌ දැන් ජොබ් එකක් කරන හොඳේ ඌ කැම්පස් ගියත් නොගියත් ඌ දැන් ජොබ් එකක් කරනවා මෙන්න මේ ගාලද කොහෙද නැත්නම් කොළඹ හරි කොහේ හරි දැන් ඔන්ලයින් ජොබ් එකක් කරන්න මේ දවස්වල ඌ දැන් ඌ ප්‍රෝග්‍රෑමර් කෙනෙක් ඒ කියන්නේ ක්‍රමලේඛකෙක් ඌ IT වැඩෙක් සුපිරි කොල්ලෙක් ඌ ප්‍රෝග්‍රෑමර් කෙනෙක් ඌට Java පුළුවන් හොඳට හරිද දැන් මමත් ඉගෙන ගත්තේ Java නේ පුතේ දැන් ඌ 2015 ඌ මගේ පන්ති එනකොට අර ඌ මෙලොව හතලව දන්නේ ඌ IT වලට ආසයි මම දාගත්තා Java ගුරු කියලා නමක් يعني මට Java පුළුවන් සාමාන්‍ය දුරට හරිද මේ Java මගේ නම තමයි Java ගුරු හරිද එතකොට මම මුන්ට ඉතින් ඔය අනම්මනම් ඔය වගේ ඔය
මොරාල් කරනවානේ දැන් ඔයාලට මේ කරන්න මොරාල් එක වගේ උන්ටත් මොරාල් එකක් කරනවානේ ඒ මොරාල් එක කරනකොට මේ මුට ආස තුන පට්ට දිරේ එක එපර මු දාගත්ත Facebook එකේ නමක් Java Max කියලා ඕනනම් ගිහලා බලන්න Java Max හරිද උගේ නම Java Max නම ඇත්තම නම මේ උගේ නම මේ තඳුන් නම උගේ තඳුන් නම හරිද උත් අර මං වගේම නේචර් එකට පට්ට ආදරය කරන කොල්ලෙක් මගෙත් එක්ක කිතුල් කළ පවා ට්‍රිප් එකක් ගියා ඌ ඒ මගෙම්ම මගේ හැදෙච්ච ලොකු ගෝලෙක හොඳ ගෝලෙක පිරි වැඩ්ඩෙකු අනිවාර්යෙන් බලන්න තව අවුරුදු 10ක් විතර යනකොට ලංකාවේ ඉන්න හොඳම තැනට මූ එනවා මට ඒක බය නැතුව කියන්න පුළුවන් Java Max හඳුන් කෙන කොල්ලා කරන්දිනේ පැත්තේ කොල්ලෙක් ඈ හරි මො සෙන්ට්‍රල් එකේ කොල්ල සෙන්ට්‍රල් එකේ ඉගෙන ගන්න ස්කෝල් යන ස්කෝල් යන කොල්ලෙක් හරිද ඉතින් ඌ ඇල්පිටියාව තකහනේ මගේ පන්ති හොනේ රයිට් ඉතින් කොහොමයි වැඩේ යන්නේ පුතේ ඉතින් දැන් ඔයාලට තව කල් තියෙනවා හිමිට යන්නයි තියෙන්නේ දැන් ඔන්න ආරම්භය දැන් මේ අරන් දෙන්න ඔයකොලට උත්සාහ කරන්නේ ඉතින් මේ බලන්න මේ රිසල්ට් ගත්ත ළමයි ඉන්න පුතේ හරිද රයිට් මම දැන් ඔයගොල්ලන්ට පෙන්නන්නම් මේ මට තප්පරයක් දෙන්න මේ ලංකාවේ මේ 2020 පේපර් එකේ කොහමද මේ තත්ත්වය කියලා පෙන්නන්න මං ඉන්නකෝ රයිට් කො මේක ඔහොම ඉන්නකෝ තප්පරය අමේ තින් राइट इन मम्मी को आटा मेक आराम पेन ना ना दे बड़ा बड़ा कभी करा हाँ कच्चा करना होंगे राइट मैं तीन बुते मैं ना मांग आईसीटी वाले पेन ना नंगे मैं तो शनों वाला मेरे को बलागन मेरे को आटा बलागन ने पुलवां मैं के लिए मैं आया ना वेबसाइट टेक टा डोनेस्ट डोनेस्ट वेबसाइट टेक टे आंडर डोनेस्ट DOE nets तो वही तो नाम हो गया तेरे मतलब मदद करने donors.lk है वो कितना मैं वेब मैं PDF फाइल कितना डाउनलोड करके आने बुलाऊंगा यहाँ तक अरे मैं तो ये नहीं देदास विस्सा पेपर है कि रेडी नहीं देदास विस्सा हाँ पेपर है कि रिजल्ट एनालाइज है क्या नहीं यानी विश्लेषण है अरे तो राइट पढ़ अब रे देना तो ठीक अब बंद तब पढ़ अरे ඉතින් ඔන්න බලන්න මේ මේ කතන්දරේ පුතේ හරි ෂෝක් ඈ මේ බලන්න මේ ICT information and communication technology ඒ සබ්ජෙක්ට් එකේ නම්බර් එක 20 ඈ හරිද 20 හොඳේ ඒකේ බලන්න මේ සැරේ 35868ක් විභාගෙ ලිව්වා හොඳේ හරි දැන් පේනවා 35868යි මේ මේ තව දෙයක් කියන්න ඕනේ මේ යම් කිසි හේතුවක් ඇතිව zoom එකේ quality අඩු වෙලා ඔයගොල්ලෝ පේනවා නම් ගණන් ගන්න එපා ඒක connection එකේ අවුලක් වහිනවත් එක්කනේ එතකොට අනිවාර්යයෙන්ම කනෙක්ෂන් ස්පීඩ් එක ස්ලෝ වෙනවා මගේ නෙමෙයි ඔයාලගේ පැත්තෙන් මම යූස් කරන ෆයිබර් නිසා අවුලක් නැහැ ඒත් කියන්න බෑ හොඳේ මං එහේ පණ්ඩිය වගේ කිව්වට ඒත් ෆයිබර් ලයින් එක ස්ලෝ වෙනවා හරි මම මගේ ස්පීඩ් එක පෙන්වන්නම්කො ඉන්නකො එතකොට තේරුම් ගත හැකිනේ ඒක අපිට පුළුවන් මේ අපේ ස්පීඩ් එක බලා ගන්න පුළුවන් මේ සයිට් එකක් තියෙනවා මේ ස්පීඩ් චෙක් කියලා ස්පීඩ් ටෙස්ට් කියලා බලන්න මේ සයිට් එහෙම නිකන් Google එක සර්ච් කරාම මේ එන පළවෙනි එකට මම යන්නකෝ රයිට් තව ගොඩක් තියෙනවා මම මේකට යන්න රයිට් මේ මගේ අන්තර්ජාල වේගය මම ඔයාලට පෙන්නන්නේ දැන් ඔන්න බලන්න හොඳේ මම මේක ගෝ දුන්නාම මගේ ස්පීඩ් එක ඔයාලට බලා ගන්න පුළුවන් මම ටිකක් zoom කරලා මේක පෙන්නන්න නැත්තම් මොනවද ඒත් දන්නේ ඇඩ්වර්ටයිස්මන්ට් වලට හරිද ඉවර නැහැ අන්තර්ජාලය 7-5කට ඔන්න බලන්න හරි දැන් ඔන්න යනවා මේක මගේ ඩවුන්ලෝඩ් එකේ අප්ලෝඩ් එකේ ස්පීඩ් එක මම ඔයාලට පෙන්නන්න මගේ කියලා කියන්නේ මේක ෆයිබර් ඔයා ගත්තත් එච්චරයි डाउनलोड करने पुते 50 ගන්න මොකද දැන් ලයින් එක ස්ලෝ අනිවාර්යයෙන්ම ස්ලෝ මොකද මේක මගේ 90 ගණක් යනවා එයාලා මට දෙනවා 100 ඈ 100 දුන්නට දැන් යන්නේ 58යි දැන් ස්ලෝ බලමු අප් එක කොහොමද කියලා ඔන්න අප් එක ඈ අප් ස්පීඩ් එක යනවා ඔච්චර ඉතින් MBPS තප්පරයක් තුල මෙගා බිටු කොච්චර යනවාද කියලා මේ පෙන්වන්න හරිද ඉතින් දැන් ඔන්නවට පේනවා මේ මේ කනෙක්ෂන් එක ඊට පස්සේ ශ්‍රී ලංකා ටෙලිකොම් SLT මොබයිල් මේ තමයි මගේ IP ඇඩ්‍රස් දැන්ට යූස් කරන මගේ නෙවෙයි SLT ලගේ එහෙනම් ඩවුන්ලෝඩ් ස්පීඩ් එක යනවා
56.15. ඊට පස්සේ අප්ලෝඩ් එක යනවා 42 Mbps. ඒකත් මම කියලා දෙන්නම් කොහොමද මේක වැඩ කරන්නේ කියලා. ඉතින් දෙයියන්ගේ පිටින් මගේ අප්ලෝඩින් තමයි මට වැදගත්. හොඳේ මට ඩවුන්ලෝඩ් ඕනේ නැහැ. මොකද මම මෙහෙන් ඔයාලට යවනවානේ පුතේ. අර සිත්ෙත් අපි යන්දානේ. මම කරන්නේ මෙහෙන් ඔයාලට දෙන එක. මේ වගේ. හරිද? මේ අපි චිත්‍රය යන්දානේ කලින්. මෙහෙම. කොහේ චිත්‍රය? මෙන්න මෙහෙ තියෙන. මේ දැක්කද? දැන් මේ රතු පාටෙන් තමයි මෙන්න නිල් පාටෙන් පෙන්න නිල් පාට ඩොට් වලින් පෙන්නුවේ මේ අර ඩෙස්ක්ටොප් එකේ ඉඳන් ලැප් එකට යවන එක. ඒක වැදගත් නැහැ. වැඩක් තියෙනවා මංගනේ. ඉන්ටර්නෙට් එක වැඩක් නැහැ ඒක. රතු පාටෙන් පෙන්නේ ලැප් එකේ ඉඳන් මේ රතු පාට යන එක තමයි වැඩක් වෙන්නේ. එතැයි පුතේ මේ යන්නේ ඔයගොල්ලොන්ට. හරිද? ඉතින් මට වැදගත් වෙන්නේ අප්ලෝඩ් එක. මට ඩවුන්ලෝඩ් වැදගත් නැහැ. වැදගත් නමුත් මගේ මේ ඉගැන්වීම් කඩේ වලට වැදගත් නැහැ මට ඩවුන්ලෝඩ් එක. මට වැදගත් වෙන්නේ අප් එක. හරිද? ඉතින් අප් එක යනවා මේ වගේ ස්පීඩ් එක. මම කියලා දෙන්නා ඔයගොල්ලොන්ට. කොහොමද වැඩ කරන්නේ කියලා. ඒක කියන්නේ ඔය Mbps, Kbps වගේ සීන් එක මම කියලා දෙන්න. හරිද? මෙතන Mbps නේ. අප්ලෝඩ් කියන්නේ උඩුගත කරනවා කියන එක. ඒ කියන්නේ මගේ කම්පියුටර් එකේ ඉඳන් අර අපි ඇන්ද සර්වර් එකක් ඇන්දනේ මතකෙ මෙතන මේ තියෙන සර්වර් එක එක කම්ප්‍රස් ගොඩක් එච්චරයි සරල මතක තියාගන්න මාලක දෙයක් නැහැ ඔබම මේක මේ තියෙන මේ සර්වර් එකක් ඇන්දනේ අපි මේ තියෙන සර්වර් එක ආන්නේ සර්වර් අපේ ලැප් එකේ ඉඳන් සර්වර් එකට අපේ ෆෝන් එකේ ඉඳන් සර්වර් එකට අපේ ඩෙස්ක්ටොප් එකේ ඉඳන් සර්වර් එකට අපි ෆයිල් එකක් යවනවා නම් ගොනුවක් යවනවා නම් ඒකට අපි කියන්නේ අප්ලෝඩ් කියලා අප්ලෝඩින් කරනවා කියලා කියනවා හිතන්න සරලව ඔයාගේ Facebook account එකට ඔයා ෆොටෝ එකක් දාන අප්ලෝඩ්. හරිද? අප්ලෝඩ් කියලා කියන්නේ ඒක. එතන මේකේ අප්ලෝඩ් ස්පීඩ් එක ගියා ගියයි 42.98ක් ගියා. බොහොම හොඳ ස්පීඩ් එකක්. අප් එක නම් මට වැඩි ඕනේ. අපි 42.98 ගමුකෝ. 42ක් ගමුකෝ සරලව ආසන්නව. හරිද? ඒකනේ මේකේ තේරුම තමයි පුතේ තප්පර 1ක් තුල තප්පර 1ක් තුල 42ක් මොනවද? මෙගා බිටු मेगा बीटू तपर हतरीस देगा तमाय मेगे तेरू इतना मैं मुनादवा मैं मेगा बीटू की लगी आने मेगा कैसे विदा बीटू की आने मनोवाद हाँ देखो बोलो मेगा बाइट टहला तीनों नहीं तो गीगा बाइट टहला तीनों तेरा बाइट टहला तीनों बीटू की आने मुका ये बीटू की मैं लास्ट टाइम पहले देकर आना तुंगनी पहाड़ में है तेना सुप्रियट माई हाँ हदवत तमाय तुंगनी पहाड़ में हदवत मेगा हदवते वाम कुटीर अरे හතරෙනි පාඩම හදවතේ දකුණු කුටීරය. දැන් මෙහෙමනේ හાર્ට් එක තියෙන්නේ. ඈ අපි අඳින හાર્ට් එක ඕකනේ. නේද? ඒකෙන් වම මේක දකුණ මේක ඈ. හරිද? ඒක නැත්තම් කෙලවනවා ඇසීති. රයිට්? ඉතින් මෙන්න පුතේ ඔහෝ හෝ දඟලනෝ මෙයා. රයිට්? ඉතින් මෙන්න 35868ක් වේගෙන් වැඩි වෙනවා හොඳේ. රයිට්? වේගෙන් වැඩි වෙනවා පුතේ. හරිද? 2019 දී මේක 21000 කරලා තිබ්බේ. පොඩයි 2019 අවුරුද්දේදී මේ 21000යි 2019 දී පුතේ ICT කරපු ළමයි ප්‍රමාණය සමස්තයක් වශයෙන් 21යි 21000ක් 22000ක් කියලා ගමුකෝ 22000යි හරිද 2020 වෙනකොට කෙලින්ම 13000ක් විතර වැඩි වෙලා ළමයි අනිවාර්යෙන් ලබන 21 අවුරුදු 2021 2022 2023 වෙනකොට මේ ප්‍රමාණය වැඩි වෙනවා ලංකාවේ වැඩිම දැන් බලන්න මෙතන කෙමිෂ බලන්න කීයද කියලා මේ බලන්න जियोग्राफी ज्योग्राफी के मनाद भूगोल विद्या भूगोल विद्या पनास दहाय देख अन्गे अनिवार्य में ई सी टी विषय तवाद देखना क्या दी लंका वेडिम लमाइ प्रमाण विषय बट पत्न पुते एक नुअुमान मेवा यान वीडियो मैं एनलाइज प्रतिपाल अरे मैं डेटा साइंस होने मैं डेटा साइंस मुकदमे डेटा साइंस SCIENCE डेटा साइंस में होने මේ අපි කරන්නේ මේ දැන් කරන්නේ ඩේටා සයන්ස් ගැන හොඳයි රයිට් ඉතින් පුතේ බලන්න 35000 ගානක් ලංකාවේ ලියලා තියෙනවා මේ අවුරුද්දේ 2020 අවුරුද්දේ ඒ බලන්න කීයද ඒ ඒ ඒ කීයද ඒ තියෙන්නේ පුතේ 846යි ලංකාවටම percentage එකක් විතර ගත්තාම 2.36යි percentage එක කොහොමද ආතල් එකනේ තාම ඒ තියෙන්නේ 0.2ක වගේ ප්‍රමාණයක් මේක අපි වැඩි කරන්න ඕන
මහන්සිල වැඩි කරමු ඉතින් බැරි කමක් නැහැ නේ පුතේ මම කියලා දෙන්නම් ක්‍රමවේදය ලකුණු ඔයාට 100කට යන්න ඕන නම් මම 100කට ඔයාව එක්කන් යනවා මං ආයි බය නැතුව කියනවා මේ කතාව හරිද ලකුණු 100ක් ගන්න ඉතින් අමාරුයි හොනේ මම කිව්වට කිව්ව වගේ නෙමෙයි 100ට එක්කන් යනවා මට බැරි වුණත් මං ඔයාට පුළුවන් ඔයාට ලොවෙත් පුළුවන් මං ඔයාව එතනට එක්කන් යනවා ඒක තමයි මගේ පොරොන්දුව ඒක පොරොන්දුවක් හරිද ඉතින් මේ බලන්නකෝ ෆේල් මෙන්න ෆේල් කට්ටිය මෙන්න 9304ක් ෆේල් පුතේ 9304ක් ෆේල් ඒ කියන්නේ 100ට කීයක්ද 100ට ආසන්න 25.94ක් මේ තියෙන 25ක් 100ට ෆේල් දැන් මම කියන්න හදන්නේ ඔයා ෆේල් වෙන කියලා නෙමෙයි ෆේල් වෙන්න එපා කියලා මේ කියන්නේ අපි පුළුවන් තරම් පුතේ මේ ෆේල් වෙන කට්ටිය ලංකාවේ අඩු කරන්න ඕන පුළුවන් තරම් අඩු කරන්න ඕනේ මේ ලංකාවේ මේක වැඩි වෙන්න හොඳ නැහැ ඉතින් විශය මෙහෙන් වැඩි වෙද්දී ළමයි කරන ප්‍රමාණය වැඩි වෙද්දී ෆේල් වෙන ප්‍රමාණය වැඩි වෙනවා ඉතින් ඒක අවුලක් නේ පුළුවන් තරම් මේක අඩු කරන්න ඕන ඒක තමයි මගේ වෑයම මගේ උත්සාහය ඒක ඉතින් S වලට C වලට B වලට A වලට මම ඔයාව එක්කන් යනවා හරි දැන් ඔයා එන ඔයාගේ මොරල් එකත් එක්ක ඔයාගේ දැනුමත් එක්ක සමහර විට ඔයා A එක ඉන්න පුළුවන් ඔයා A එක ඉන්නවා නම් හරිද මතක තියාගන්න ඔයා දැන්ට A එක නම් ඉන්නේ මං වට A ප්ලස් එකක් අරන් දෙනවා මං ඒක පොරොන්දු වෙනවා ඔයාට ඔයා දැන් ඉන්නේ B එක නම් මං අර ලොවෙත් A එකක් අරන් දෙනවා ඔයා ඉන්නේ C එක නම් මං අර ලොවෙත් B එකක් අරන් දෙනවා ඔයා ඉන්නේ S එක නම් පුතේ මං ලොවෙත් C එකක් අරන් දෙනවා ඔයා ඉන්නේ F එක නම් මං ඔලුවෙත් පාස් කරලා දෙනවා හරිද ඉතින් ඔයා දැන් පටන් ගත්තොත් දැන් ඉන්නේ ඔයා F මට්ටමේ නම් බය වෙන්න එපා පුතේ පොඩ්ඩක් බය වෙන්න එපා හැබැයි මම කිනේ දේ වැඩ කරන්න ඕනේ ඉතින් හොඳේ නිකන් ඉඳලා නම් බෑ පුතේ නිකන් හිටියොත් මොකක්වත් හම්බෙන්නේ නැහැ හොඳේ ඉතින් මෙන්න ඔයා F එකේ ඉඳන් යන් S එකට දැන් පටන් ගන්න යන් S එකට S එකේ ඉඳන් C එකට C එකෙන් B එකට B එකෙන් A එකට A එකෙන් A+ එකට මං ඔයාව ලොවෙත් එකක් යනවා පුතේ මේ බලන්න කොහෙන් ගියත් A+ එක තමයි උඩ තියෙන්නේ මේ දැක්ක මම එතන ඔයා එක්කන් යනවා හැබැයි රත්තරනේ වැඩ කරන්නම් ඕන හරිද මෙන්න අපේ ඇනලයිස් එක සෝරි මෙතන අපේ ඩේටා ඇනලයිස් එක දත්ත වාර්තාව ඒ අනුව අපිට තේරුම් ගන්න පුළුවන් මොකද්ද මේ මම කියන්න උත්සාහ කරන්නේ කියලා හරිනේ ඉතින් ඔක තමයි පුතේ වැඩේ ඇත්තම කියනවා නම් මෙන්න තේරුම් ගන්න මේ කතන්දරේ ඉතින් අපි මේ ගේම් එක ප්ලේ කරන්න ඕනේ මේක හිතන්න මේක අපි දැන් සාමාන්‍යයෙන් සෙල්ලම් කරනවනේ ගොඩක් ළමයි මෙතන අපි වීඩියෝ ගේම්ස් හරි ප්ලේ කරනවනේ රයිට් වීඩියෝ ගේම්ස් ප්ලේ කරනවනේ ගොඩක් කට්ටි නේද නැත්නම් ඇත්තම රියල් ගේම්ස් ප්ලේ කරනවනේ දැන් රියල් ගේම්ස් ප්ලේ කරනවනේ දැන් මම නම් ෆුට්බෝල් ගහන්න ආසයි හරිද ෆුට්බෝල් වොලිබෝල් ඔකම් බෝල් හරිද බෝල ඇත්තකම සෙල්ලම් කරන්න ආසයි හරිද ඒ හැරුණකොට මම ක්‍රිකට් පවා සෙල්ලම් කරලා තිනවා ලෙදර් ටීම් එක මම ඉඳලා තිනවා ද පාස් බෝල කෙනෙක් මම හරිද ඊට පස්සේ කරාටේ රයිට් ජිම්නාස්ටික් අද ඔයගේ ක්‍රීඩා ගණනාවක් මම කරලා දෙනවා ඉස්කෝලේ එල්ලේ ඉතින් අපි නිකම්ම ගහන එකනේ ගමේ ගහන එකනේ එල්ලේ හරිද ඒ වගේ ගොඩක් ක්‍රීඩා මම කරලා දෙනවා අදටත් කරනවා කික් බොක්සින් ඒක පවා කරලා දිනවා අද ස්විමින් පාම කරනවා ඉතින් ඒ වගේ ක්‍රීඩාවක් කරන ළමයෙක් නම් මෙතන ඉන්නේ එයාට තේරෙනවා ක්‍රීඩාවක් කරනකොට අපි පටන් ගන්නකොට කොහොමද ඉන්නේ අවුරුද්දක් අවුරුදු දෙකක් ප්‍රැක්ටිස් කරාම අපි කොහොමද ඉන්නේ අනිවාර්යෙන් අපේ දක්ෂතාව වැඩි වෙනවනේ පුතේ ඒ වගේ තමයි මේ අපේ එක්සෑම් එකත් අපි පටන් ගන්නකොට අපි ඉන්න තැන අදාළ නැහැ මම හැම ළමෙට්ටම කියන්නේ ඒකයි අපි ඉන්න තැන අදාළ නැහැ හැබැයි අපි එතන ඉඳගෙන ප්‍රැක්ටිස් කරන්න ඕන අපි එතන ඉඳගෙන ප්‍රැක්ටිස් කරොත් තමයි අපිට දක්ෂ ක්‍රිකටකෙක් වෙන්න පුළුවන් වෙන්නේ. එතන ඉඳන් ප්‍රැක්ටිස් කරොත් තමයි අපිට මේ විභාගේ පාසල ගේම ගහන්න පුළුවන් වෙන්නේ. කො තමයි ඇත්ත කතාව පුතේ. ඉතින් උකට නිකන් යන්න බෑ එතන. සෑහෙන කැපකිරීමක් අපි කරන්න ඕන. සාමාන්‍යයෙන් මම වැඩ කරන්නේ මම නිදාගන්න දවස සාමාන්‍යයෙන් පැය 5ක් 6ක් 7ක් වගේ දා නිදාගන්න. මම 12වත් 1වත් වෙන මම සාමාන්‍ය නිදා ගන්නකොට අනිවාර්යෙන් 6යි 30 7යි 34 මම අවදි වෙනවා. අවදි වෙන්න වෙනවා. හරිද? ඔක තමයි කතාව. ඉතින් පන්ති දින දවස් වලට නම් ඒ කියන්නේ දැන් පන්ති 7යි 30 පන්ති පටන් ගන්න දවස් තියෙනවා. මම 4 පන්ති පටන් ගන්න දවස් තියෙනවා.
ඒ දවස්වල මම අඩුව තරේ 6 6ටවත් නැගිටිනවා මම. හැබැයි එදත් මම අනිවාර්යෙන් 12වත්, ඒ කියන්නේ 12 වෙනකන් නිින්ද යන්නේ නැහැ ඇත්තම කියනවා. නැංග පුරුදු වෙලා දැන් සාමාන්‍ය පෙළ කරන්න අපි 2000 ඒ කියන්නේ අවුරුදු අපිට 15ක් වගේ වයසෙන් දැන් අපි සාමාන්‍ය පෙළ කරන්න ඕලෙල් කරන්නේ නේද? අපි 19 නේ අපි එලෙල් කරන්නේ නේද? ඉතින් අපි කැම්පස් ගිහිල්ලා ඉතුරු ටික ඉස්සරහට යනවනේ මෙහෙම. රයිට්. එතකොට ඒ අවුරුදු 15න් පටන් ගත්තු මේ ගමන දැන් මට වයස 32ක් වෙනවා. ඔන්න අද තමයි මගේ උපන්දිනේ. ඒක හරියටම අද මගේ උපන්දිනේ. ඔක්කොල මගෙත් එක සම්බන්ධ වෙන හැටියට උපන්දිනේ දවසේ හොඳේ. හරිද? දැන් පන්ති හිටන මම හරි ඕල් දෙනවා චොකලට් හරි මම හරි ගෙනලා දෙනවා. ඒක මම කරන දෙයක් හැමදාම හැම පන්තියකම. දැන් කරන්න දෙයක් නැහැ. වාසනාවට නේද? මට පට්ට හැපි. හරිද? ඉතින් අද තමයි මට 32 පිරුණේ හොඳේ. ඉතින් 32 වුණාට දැන් තාම මට මම ඉන්නේ 23 හොඳේ. දැන් දැක්කනේ. මිනේ 23 හොඳේ 32 වුණාට මම 23 ඉන්නේ. ඉතින් තාම 2000 අවුරුදු 15 ඉඳන් මේ 32 වෙනකම්ම මේ රූටින් එක තමයි මගේ යන්නේ. 12 එකේ නිදා ගන්න. ඒක මගේ හැටි. ඒ කියන්නේ මම පාඩම් කරන්නේ රැයට. මම වැඩ කරන්නේ රැයට. මට උදේ පාන්දර නැගිටලා වැඩ කිරීමේ හැකියාවක් නැහැ. හරිද? හැබැයි සමහර ළමයි ඉන්නවා පුතේ. 9 වෙනකොට නිදිමත හැදෙනවා. ඇයට 9 වෙනකොට නිදා ගන්න ඕන. එතකොට එයා අනිවාර්යයෙන්ම උදේ 3ටවත් 2ටවත් නැගිටින්න ඕන පුතේ. බලන්න ගණන් හදලා. 9 10 11 12 1 2 කියන්නේ පැය 5යි. හරිද? අතුරු නැගිට කියන්නකෝ පැය 6යි. මොන පැය 6යි? පැය 6ක් නිින්ද. හොතටම ඇති. 3 ඉඳන් වැඩ කරන්න ඕන පුතේ. වැඩ කරන්න ඕන අම්මර සිරි වෙන්න. ඔයගොල්ලන්ගේ භාෂාවෙන් කිව්වොත්. හරිද? ඉතින් ඔයා මොන පාරේ ගියත්, කැම්පස් ගියත්, නොගියත් ඔයා ආස කරන පාරක ඔයා යනවා නම් පුතේ මේ පැය ගාණක් පොඩි අඩු නිින්දක් අරගෙන වැඩිපුරම කාලයක් ඔයා වැඩ කළ යුතුයි. හරිද? දැන් ඉතින් මගේ දවසින් වැඩිපුරම කාලයක් ගත වෙන්නේ ඔයාලත් එක්ක. ගෙදර හිටියත් තැන්කු තැන්කු හැපි බර්ත්ඩේ සර් තැන්කු. හරිද? ඉතින් ගෙදර හිටියත් මේ දැන් මේ අද දවසම ළමයිත් එක්ක හිටියේ. දැන් ගෙදර හිටියත් පන්ති හිටියත් වැඩිපුර මගේ කාලයක් ගත වෙන්නේ ඔයාලත් එක්ක. ගෙදර ඉන්නේ රැට. ඒ නිසා මම රැට කිසිම වැඩක් බාර ගන්න නැහැ. ගෙදර තමයි මම වැඩිපුරම ඉන්නේ. හවස 6 දැන් සෙල්ලම් කරලා ඇවිල්ලා උනත් 7න් පස්සේ ගෙදර තමයි ඉන්නේ කොහෙවත් යන්නේ. හරිද? ඉතින් ඒ දැන් බෑනේ දැන් දවසම ගෙදර. ඒත් දැන් ඔයාලත් එක්ක තමයි මේ දවසම අද හිටියේ. ඒ වගේ පුතේ එහෙම තමයි. අපි කරන වැඩෙත් එක්ක අපි දිගටම යන්න ඕන. අපි දිගටම යන්න ඕන. දැන් මම කියන්නේ මම මාර පොරක්. මම මාර ඩයල් එකක් කියලා මම කියන්නේ. නමුත් පොරක් වෙන්න තමයි මම මේ උත්සාහ කරන්නේ. ඇත්තම කියනවා නම් හොඳේ. ඉතින් මට යම් මගේ ටාගට්ස් තියෙනවා, මගේ හීන තියෙනවා. එතන මං යනවා. ඉතින් මං පහුවල ටිකක් පටන් ගත්තේ මං ක්ලාස් කරන්න පටන් ගත්තේ 20 32 ගන්න 25න් වගේ තමයි මං ක්ලාස් කරන්න පටන් ගත්තේ. කියන්නේ මම මේ ගිහිල්ලා ඉගෙනගෙන සස් පෙළ කරලා ප්‍රයිවට් කැම්පස් එකේ ගිහිල්ලා ඉගෙනගෙන රසවක් කරන්න ඉගෙන ගන්න සල්ලි ටිකක් හොයාගන්න තමයි මේක පටන් ගත්තේ. දැන් ඉතින් අද ඒක වෘත්ති වෙලා මගේ. අවුරුදු 25න් තමයි මං ටියුෂන් එකට එන්නේ. ඉතින් මම සමහර ගුරුවරු ඉතින් අද ඒගොල්ලෝ 20න් වගේ ආපුලා ගුරුවරු ඉන්නවා. මම ටිකක් පරක්කු වෙලා ආවේ. ඒක කමන්නේ. ඒක මගේ හැටි. දැන් අවුරුදු 7ක් වගේ යන මගේ මේ ටියුෂන් ෆීල්ඩ් එකට. හරිද? ඉතින් ඔන්න බලන්න පුතේ කතාව මම මේ කරන්නේ මොරාල් එකක්. හොඳේ. මොරාල් එකක් කරන්නේ ඔයාලට. තැන්කියු තැන්කියු මේ විශ් කරනවා. තැන්කියු තැන්කියු. හරිද? රයිට්. ඉතින් මේ පැත්තෙන් විශ් කරනවා. තැන්කියු තැන්කියු. හරිද? ඉතින් හොඳයි වැඩේ යන්නේ. හරි? ඉතින් මම පුතේ ඇත්තම වැඩිපුරම කරන්නේ මේ සබ්ජෙක්ට් එක හිතන්න මෙන්න මේක කියලා. අපේ ඒ ලෙවල් සබ්ජෙක්ට් එක ඕකනම්. හරිද? මම වැඩිපුරම කරන්නේ පුතේ ඔයාලව මෙන්න මේ වගේ. මෙන්න මේ තියෙන මොරාල් එක. ඒක තමයි පුතේ මොරාල් එක කියලා එක. මොරාල්. හරිද? මං කරන්නේ ඔයාලා මොරාල් කරනවා. මගේ දෙරුම් දෙරෙන්නේ නැද්ද ඔයගොල්ලොන්ට? හරිද? උසස් පෙළ කියන්නේ පොඩි පොඩි දෙයක්. ඒක මහා ලොකු දෙයක් නෙමෙයි. ඉතින් ඒ දෙකට යන්න බෑ මේ මොරාල් එක නැතුව. හොඳේ. මේක අනිවාර්යෙන් ඕන වෙනවා. අනිවාර්යෙන් ඕනනෝ මේ වැඩේ. හරිද? තැන්කු තැන්කු. හරිද? ඉතින් ඔන්නක තමයි වැඩේ පුතේ. හොඳේ. ඉතින් මේ කතන්දර තේරුම් ගන්න මේ අපිට තේරුම් ගන්න ඕන මේ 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 කතන්දරේ මොරාල් එක නැතුව අපේ ජීවිතයේ කිසිම ගමනක් අපිට යන්න බෑ. යන්න බෑ. මොකද මොරාල් එක අත්‍යවශ්‍යයි. අත්‍යවශ්‍යයි. ඉතින් මම වෙනම ට්‍රේනින් එකක් අරන් තිනා පුතේ ඔය මොරාල් කරන්න. එහෙමත් අපි ලස්සන කතාවක් කියන මොටිවේෂන් කියලා. මොටිවේෂන්. හරිද?
මම ඒ මොටිවේෂන් කරන එක කරන එකට කියන මොටිවේටර් කියලා. මොටිවේටර් කියලා. අපි කියනවා සිංහලෙන් අභිප්‍රේරකයා කියලා. කොහොමද වචනේනේ? විශ්වදෙනවා. හරිද? අභිප්‍රේරකයා. රයිට්? මම ඔගොල්ලන්ට පෙන්වන්නම්. ඉතින් මම උසස් පෙළ කරා උසස් පෙළ කියන්නේ පොඩි සබ්ජෙක්ට් එකක්. ඒක මගේ ඇඟේ තියෙනවා. හරිද? ICT කියන්නේ නිකන් ඒක නිකන් නැතින් දෙයක් ඇත්තම කිව්වොත් මට. ඒ කියන්නේ ඇඟේ තියෙන දෙයක්. හරිද? ඒක මට ගාණක් නෑ ඒක. මම කරන්නේ මොටිවේෂන් නේ. ඒ මොටිවේෂන් එකෙන් තමයි මම ඔයාලව අප් කරලා ගන්නෙ. මම ඔයාලව අප් කරලා රිසල්ට් වලට සහ එතනින් එහාට ජීවිතේ වැදගත් ගමනකට මම ඔයාලව අරන් යන්නේ ඔන්න ඔය මොටිවේෂන් එකෙන්. මම තේරෙනවා මම කියන කතාව. රයිට්? මම ඔය අතරේ වාට පෙන්නන්නම් ලෝකේ මම විතරක් නෙමෙයි මට වඩා දක්ෂ අභිප්‍රේරකයෝ ලෝකේ ඉන්නවා. හරිද? මං එක්කෙනෙක් පෙන්නන්නම්. ඒ කියන්නේ මට මොටිවේටර් කෙනෙක් වෙන්න ඕන කියලා මේ මුලින්ම දැනෙච්ච එකේනා මම වාට පෙන්නන්නම්. හරිද? එයා තමයි මම මෙන්න මෙයා මං නික් වුයිජික් නේදින් කියව ගන්න බැ. වුයිජික් ජුජු වුයිජික් කි වුයිජික් නම එකක් තියෙනවා. නික් වුයිජික් කියලා මම ලේසින් මතක තියාගන්න නික් වුයිජික් කියලා. වුයිජික් හොඳේ ඔන්න ඔයා ආ දැක්කම පේදේ තේරේවි. මම පෙන්නන්නම් එයා. නේන එයා. ආ නිකලස් ජේම්ස් වුයිජික්. එයාගේ නම ඔයා තමයි මගේ ජීවිතේ මම මුලින්ම දැකපු මේ මොටිවේටර්. එහෙම නැත්නම් අභිප්‍රේරකයා. ඉතින් මෙයා 1982 මට වඩා අවුරුදු 7ක් වැඩි මල් මට වඩා අවුරුදු. ඉතින් මෙයා දිහා දැකලා තමයි මම තීරණය කරේ මමත් මේ වගේ කෙනෙක් වෙනවා කියලා. මොටිවේටර් කෙනෙක් වෙනවා කියලා. ඉතින් මෙන්න එයාව දැක්කහම වඩ පිස්සු දෙනවා. මෙන් දැක්කද එයා? මම ෆොටෝස් ටිකක් පෙන්නන්නම් එයාගේ. මේ එයාගේ ෆැමිලි එක දරුවෝ ඉන්නවා එක්කෙනයි දෙන්නයි තුන්දෙනයි හතරදෙනයි ටූරිස්ට්ලත් ඉන්න මං හිතන්නේ මේ ඉන්නේ යා නමට පේනවාද එයා කවුද කියලා හරි මේ ඉන්නේ යා කොහමද අත් දෙකක් නැහැ කකුල් දෙකක් නැහැ තේරුණේ අත් දෙකක් නැහැ කකුල් දෙකක් නැහැ පුතේ මේ ඉන්නේ යා මෙයා කිට්ට ගන්නවා බලන්න ලස්සනනේ අත් දෙකක් නැහැ කකුල් දෙකක් නැහැ හැබැයි අද වෙනකොට ඒ ලෝකේ ඉන්න දක්ෂතම අභිප්‍රේරකෙක් මොටිවේටර් කෙනෙක් හරිද මම ඔයාලට පෙන්නන්නේ පට්ට මොරාලයක් පෙන්නන්නේ හරිද මේ එයාගේ ෆැමිලි එක තමයි මේ ඉන්නේ ටුවින්ස්ල දෙන්නෙක් ඉන්න මේ දැක්ක ටුවින්ස්ල දෙන්නෙක් ඉන්න කොළ දෙන්නයි කෙළ දෙන්නයි හරිද දෙන්නම ටුවින්ස්ලා මං හිතන්නේ ඔව් හරිද ඉතින් මේ ඉන්නේ එයා කතා කරන මේ වේක රයිට් අත් දෙකක් නැ කකුල් දෙකක් නැ ඉතින් ඒක දැක්කහම පොඩි අපි මුකුද නේද මම වඩ පොඩි වැඩක් පෙන්නන්නද මේකේ මෙයාගේ මං ගහන්නම් මේ එයාගේ net worth එක net worth කියලා කියන්නේ එයාගේ income එක හරිද net worth 500,000 කියන්නේ ලක්ෂ 5ක් මොනවද ඩොලර්ස් හරිද මම ගහන්නම් US ඩොලර් 2 රුපීස් 2 LKR ගහන්නකෝ 2 LKR කියලා කියන්නේ ශ්‍රී ලංකා ඈ LKR කියන්නේ ශ්‍රී ලංකා ශ්‍රී ලංකන් රුපියස් අද වෙනකොට ඩොලර් එකක් රුපියල් 197ක් වෙනවා 500,000 නේ නේද 500,000 තව බිංදු තුනක් ඇඩ් වෙනවා ලක්ෂ 5ක් දැන් රුපියල් වලින් ගත්තොත් අම්මෝ මේ කියවන්න බලන්න 7000යි 6 ලක්ෂ 6යි හරිද මන් දන්නේ නෑ නේ लक्ष हेटा नहीं हेट लक्ष हाने हाई लक्ष हाक नहीं हाई लक्ष हेट हद हाई लक्ष हद मैं हा लक्ष हाई एकाई देखाई बिंदु पहारी नहीं मैं हा लक्ष हाई अरे लक्ष हाई लक्ष असू हाई लक्ष नमस असू हाई एक अर्धवे नोट यागे वत्कम है एक तो आट मेक साले मन होंगे मे तीन वत्कम इडम बिल्डिंग्स यान वाहन එයාගේ තියෙන නිශ්චල දේපල වල වටිනාකම තමයි මේ මේ 986000 ඒ කියන්නේ ලක්ෂ 900ක් ලක්ෂ 986 කියන්නේ දැන් 1000 ලක්ෂ 1000ක් ආසන්නව ලක්ෂ 1000ක් එයාගේ වත්කම් තියෙනවා හරිද දැන් ඒ මම වට ඒක පෙන්වන්නේ මුදල් පොඩි පසුපස යන්නත් ඕන නිසා හරිද තැන්කු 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 රයිට් ඉතින් මතක තියාගන්න පුතේ ඒ වගේ ලෝකේ ඉන්නවා දිනු වෙච්ච මිනිස්සු අතපය හතර නැතුණත් පට්ට ගේමක් ගහලා ලෝකේ දිනු වෙච්ච මිනිස්සු ඉන්නවා
ඉතින් අපිට මේ අතපය හතර තියාගෙන අපිට ඇයි එහෙම වෙන්න බැරි කියලායි මම ඔයාලට ඔයාලගෙන් අහන්නේ. ඔයාලට එහෙම බැරි ඇයි? අපිට එහෙම බැරි ඇයි? හරිද? ඒස මතක තියාගන්න රත්තරන් පුතේ. ඔයාලටයි මටයි අපි හැමෝටම ලෝකේ දියුණු වෙන්න පුළුවන්. සතුටින් ජීවත් වීමේ ක්‍රමවේදයක් අපි සතුව තියෙනවා. අපිට එතනට යන්න පුළුවන්. ඉතින් එකට යන්න දැන් ඔයාට තේරෙනවනේ පුතේ දැන් මේ වෙලාවේ හැටියට මේ කොරෝනා වගේ තත්ත්වෙත් එක්ක හරිද කොරෝනාත් එක්ක අපිට මොකෝ වුනේ අපි දැන් ගෙදරට සීමා වුණානේ නේද අපි දැන් මේ ගෙදරට සීමා වුණානේ එතකොට දැන් රස්සාවල් කරන කට්ටිය ඉන්නවා දැන් මම මේ ඕගොල්ලෝ කියලා දෙන්නේ පුතේ ජොබ් මානසික මට්ටම නෙවෙයි ජොබ් නෙවෙයි මම ඔයාලට කියලා දෙන්නේ මොකද මම ජොබ් කරන්න කැමති මිනිස්සෙක් නෙවෙයි ඉතින් මම ඔයාලට ජොබ් කරන්න කියලා කිව්වොත් වැරදීනේ පුතේ නේද මම කියන්නේ ලස්සන වචනයක් තේනවා entrepreneur එක එක එහෙම හරි පරිස්සමෙන් ලියන්න ඕන entrepreneur හරිද ඒක එහෙම ලියන්න ලස්සන හොඳේ entrepreneur මේක u අකුර හරිද entrepreneur කියලා කියන්නේ සිංහලෙන් කියනවා ව්‍යවසායකයා ව්‍යවසායකයා කියලා හරිද මේකල ජොබ් කරන කට්ටිය නෙමෙයි ඉතින් මම ඔයගොල්ලන්ට කියන්නේ ව්‍යවසායකයෙක් වෙන්න කියලා රස්සාවක් කරන කෙනෙක් නෙමෙයි රස්සාවක් දෙන කෙනෙක් වෙන්න කියලා මේ රස්සාවක් දෙන අය මේ අයලා රස්සාවක් කරන කට්ටිය මේ රස්සාවක් කරන අය මේ රස්සාවක් දෙන අය ඉතින් මම ඇවිල්ලා entrepreneur කෙනෙක් මහා ලොකු එකෙක් නෙමෙයි හරිද තමයි පොඩි එකෙක් ඒකට හේතුව මම වෘත්තීන් දෙකක් කරනවා එකම සබ්ජෙක්ට් එකේ ඉතින් මේ ඔක්කොම ICT හොඳේ මේ ඔක්කොම ICT මේකත් ICT එකක් තමයි මගේ ටියුෂන් ෆීල්ඩ් එක මේ ටියුෂන් ෆීල්ඩ් එකේ පුතේ මගෙන් රස්සාව ටිකක් බිහිලා තියෙනවා පොඩි පොඩි රස්සා ටිකක් බිහිලා තියෙනවා ඒක ස්ථිර ජොබ් නෙමෙයි ඒක తాවකාලික ජොබ් දීලා තින්නේ මම හරිද ඒක මම දීලා තිනා පුතේ මගේ ටියුට් හදන්න කෙනෙක්ට මගේ ගෝලේ හරිද මගේ ඔය animation video හදන්න තව කෙනෙක් කොල්ලෙක්ට ඒකත් මගේ ගෝලේ මගේ animation video හදන්නේ ඌ හරිද තව කට්ටියකට මගේ printing වැඩ කරන්නේ මගේ යාළුවෙක් එයාත් දැන් මගේ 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 වැඩ කරන්නේ එයා හරිද printing වැඩ tube වැඩ animation වැඩ හරිද දැන් මෙන්න මේ වගේ වෘත්තීන් ටිකක් මා හරහා බිහිවිලා තියෙනවා දැන් මම කරන්නේ මම තාම පොඩියට මේ කරන් යන්නේ හොඳේ අනිත් එක තමයි මගේ කම්පැනි එක මගේ software company එකක් තියෙනවා company එකක් නෙවෙයි පත්ත company එකක් නෙවෙයි හොඳයි තාම චූටි එක software company කියලා මම ඉතින් කියනවා ඒකට හොඳේ කියන්නේ අපි එහෙම කියන්නේ තේ හරිද ඒක නම තමයි මහේ solution හරිද මේ මහේ solution company එකේ දැන් මගේ ගාව දෙන්නෙක් ඉන්නවා වැඩ කරනවා කියලා කියන්න බෑ දෙන්නෙක් ඉන්නවා මොකද ඒ දෙන්නට හොඳ නැහැ එකෙක් මං වගේම ගුරුවරයෙක්. එයාත් ටීචර් කෙනෙක්. හරිද? තව කෙනෙක් ඉන්න මගේම ගෝලෙක්. එයා දැන් මාතර කැම්ප යුනිවර්සිටි කොලෙජ් එකේ ඉන්නේ. කොල්ලෙක් ඉන්න. එයා අපි දාමු මෙහෙම උගේ නම සිස්ටම් උගේ නම උගේ වෘත්තිය ඇවිල්ලා සිස්ටම් මට හිත මතක නැහැ. මෙන්නකෝ මං කියන්නේ උගේ නම සිස්ටම් ඉංජිනේරද කොහොද උගේ වෘත්තිය මම දුලොත් දීලා තියෙන්නේ. හරිද? මෙයා මාකටින් මැනේජර්. सॉफ्टवेयर හරිද ඊට පස්සේ web app mobile app යනවා smartphone වලට app යනවා හරිද ඊට පස්සේ web app යනවා right ඔන්න ඔය programs තුන අපි මේ soft මේ company එක ඇතුලේ කරනවා හරිද මේවා තමයි අපි සාමාන්‍යයෙන් කරන්නේ solutions ඕනම දෙයකට ප්‍රශ්න වලට විසඳුම් දෙනවා අපි අදාළ ආයතන වලට හරිද ඉතින් තාම මේ දෙකම පොඩියට යන්නේ මං කවදා හරි ඉතින් මම මේ දෙක දිනු ක්‍රීම තමයි අරමුණ එක පැත්තක තවත් මගේ ලොකු ටාගට් එකක් තියෙනවා ඒ ටාගට් එක මම ඔයාලට කියන්න යන්නේ ඒක මම ගිහිල්ලා පෙන්නන්නම් එතනට කිව්වොත් කැතයිනේ ඒක හරියන්නේ නැහැ නේ මම ගිහිල්ලා පෙන්නන්නම් දැන්ට ඉතින් මම කරන දේවල් තමයි මේ පුතේ ඉතින් මම ව්‍යවසායකයෙක් කියලා මම ඉවර මම ආසයි මම ජොබ් එකක් කරන කෙනෙක් නෙමෙයි මම ජොබ් දෙන කෙනෙක් මම ඔයාලට කියන්නේ
ජොබ් එකක් කරන්න එපා. ජොබ් එකක් දෙන්න කෙනෙක් වෙන්න. ජොබ් එකක් දෙන්න කෙනෙක් වෙන්න කියලා මම මේ කියන්නේ. ඉතින් එතන සෙල්ලම් නැහැනේ පුතේ නේද? ජොබ් එකක් කරනවට වඩා ජොබ් එකක් දෙන්න කෙනෙක් වෙන්න සෙල්ලම් නැහැ. පට්ට ගේමක් ගහන්න ඕන. හරිද? මම ඉතින් යාන්තම් මේ අවුරුදු 8කට 9කට 10ක් තියමු අපි. ඔව් මම 2011 තමයි මුලින්ම ඉගෙන ගන්න යන්නේ software engineering degree එක. software engineer තමයි මම කරේ. හොඳේ. software engineer කෙනෙක් මම මෙහෙම හිටියට හරිද software engineer කෙනෙක් මම මෙහෙම හිටියට හරිද ඉතින් මම මේක 2011 පටන් ගත්තේ 2010 අන්තිම වගේ පටන් ගත්තේ ඉතින් අද වෙනකොට අවුරුදු 10කට කිට් 10ක් 10ක් 11ක් වෙනවා ඉතින් මේ මෙච්චර කාලයක් ගියා මට මේ තැනට එන්න මේ ඇල්පිටිය හැබැයි මම කොළඹ හිටිනා මිටට මම ගේමක් ගහලා මේ කනෙක්ෂන් අඩුයි ඉතින් යම් යම් හේතුන් මත මට කොළඹ යන්න බැරි වුණා මම ඇල්පිටියට නැවතුණා ඉතින් මම මේක ආසාවෙන් බාරගත්තා හරි ඉතින් මම මේ වට මගේ ජීවිත කතාව සහ මම යන ගමන සහ මම කරන දේ ගැන මේ පැහැදිලි කිරීමක් කරන්න රත්නම් පුතේ. ඒකට හේතුව තමයි ඔයාලා අනිවාර්යෙන්ම මේ ගේම් එක ප්ලේ කරන්න ඕන. මම මගේ එකම ආසාව ඒක. හරිද? ඉතින් මම ඔයගොල්ලන්ට කියන්නේ මේ කොරෝනාත් එක්ක පුතේ තමයි මේ කොරෝනාත් එක්ක මම නැවතුන්නේ නැහෙනි. මගේ ගමන නැවතුලා නැහැ. නමුත් අඩු වුණා ගමන ස්පීඩ් එක පොඩ්ඩක් අඩු වුණා. නමුත් අපි හැමෝම මේ කොරෝනා ආවිල්ලා ගෙදර හිටියයි කියලා අපි ගමන නතර කරේ නැහැ. අපි ගමන යනවා. වඩ පේන අපි ගමන යනවා කියලා. ඉතින් මම ඔයාලට මේ කියන්නේ ICT කියන සබ්ජෙක්ට් එක ලෝකේ ඉක්මනින්ම වර්ධනය වෙන සබ්ජෙක්ට් එකක්. ලෝකේ ඉක්මනින්ම වර්ධනය වෙන සබ්ජෙක්ට් එකක් තමයි ICT කියලා කියන්නේ. හරි දැන් ලෝකේ නම් ඇවිල්ලා තිනවා. තාම ලංකාවට හොගේ ඇවිල්ලා නැහැ. තාම ඇවිල්ලා නැහැ. ඉතින් මතක තියාගන්න අත්තනම් පුතේ මම ඉස්සෙල්ලා පෙන්නු රූපේ රූපරාමුවත් එක්ක මෙන්න මේ චාට් එකත් එක්ක මම ඔයාලට මේ නැවතතාවක් පෙන්නුම් කරන්නේ 2019 මෙද්දි 2022000 කරපු විෂය දැන් අද ගිය අවුරුද්ද වෙනකොට 25000 කරලා තියෙනවා අනිවාර්යෙන් 21 තව වැඩි 22 තව වැඩි 23 තව වැඩි වෙනවා 24 25 නම් තව වැඩි වෙනවා ඒ නිසා ලංකාවේ ICT කරන ළමයි ප්‍රමාණය සෑහෙන වැඩි වෙනවා වැඩි වෙනවා කියලා කියන්නේ රැකියා අවස්ථා සෑහෙන බිහි වෙනවා කියන එක දැන් මා වටම් බලන රැකියා කොච්චර බිහිලා තියෙනවද කියලා ඇත්ත මේ චූටි මම වට මේ හිච්චන් මම වට මේ බිහිර තියෙන රැකියා අවස්ථා ටික බලන්නකෝ ඉතින් මං වගේ තව කී දෙනෙක් මේ ලංකාවේ ඉන්නවද මේ වගේ වැඩ කරන මට වඩා විශාල මිනිස්සු කොච්චර ඉන්නවද මේ වගේ වැඩ කරන මං තාම පොඩි එකෙක් ඉතින් මේ වගේ විශාල වැඩ කරන ලංකාවේ මිනිස්සු සෑහෙන ඉන්නවා ඉතින් ඒගොල්ලෝ ගාව අපිට වැඩට යන්න පුළුවන් නැත්නම් අපි ඒගොල්ලෝ වගේ ජොබ් එකක් කරන්න පුළුවන් ওই දෙකෙන් එකක් ඒගොල්ලගේ ජොබ් එකක් නේ ඒගොල්ලෝ වගේ රැකියා දෙන කෙනෙක් වෙන්න පුළුවන් එන්ටර්ප්‍රනර් කෙනෙක් වෙන්න පුළුවන් නැත්නම් ජොබ් එකක් ගන්න පුළුවන් ওই දෙකෙන් කැම දෙයක් වත් තෝරගන්න කිසි ගැටලුවක් නැහැ මම අර ඔයා ජොබ් එකකට ඇවිල්ලා මං වට බයින්නේ නැහැ මම කවුරුත් වට බයින්නේ නැහෙනි නැත් ඒක ගැටලුවක් නැහැ පුතේ එක්ක ජොබ් එකක් කරන්න එක්ක එන්ටර්ප්‍රනර් කෙනෙක් වෙන්න මම කිව්වේ මම මගේ චොයිස් එක හොඳේ වාගේ චොයිස් එක ඔයා තෝරාගත්ත යුතුයි ඒක වා කාලයත් එක්ක යනකොට වට තීරණෝ ඒක හරිද ඉතින් ඔන්නම තමයි පුතේ අපේ කතාව මෙතනින් යන්නේ ඉතින් අපේ වැඩ පිළිල සහ අපේ අරමුණ සහ අපේ විෂන් එක දැන් මම ඔයාලට කිව්ව දැක්මයි අරමුණයි අපි යන පාරයි මේ හැම දෙයක්ම දැන් ඔයා ටික ටික දන්නෝ දැන් හරිද අනිත් එක තමයි පුළුවන් තරම් ඔය අපේ ගෲප් එකේ මොන හරි chat කරන්න වැදගත් දේවල් දාන්න ආ අනම්මනම් දේවල් දානට වඩා ටිකක් වැදගත් දෙයක් දාන්න පුළුවන් නම් ඇත්තටම හොඳයි හරිද ඉතින් අපේ සබ්ජෙක්ට් එක මම නැවතතාව කතා කරනවා මෙන්න අපේ සබ්ජෙක්ට් එක අංක 1 ඉන්ට්‍රොඩක්ෂන් එක අංක 2 හිස්ටරි ඒ කියන්නේ ඉතිහාසය අංක 3 ඇවිල්ලා නම්බර් සිස්ටම් කියලා අපි කියනවා ඒක හදවතේ වම් පැත්ත අංක 4 ඇවිල්ලා ලොජික් ගේට්ස් අංක 5 ඇවිල්ලා ඔපරේටින් සිස්ටම් මම ඒක කෙලින්ම ලියන්න ඔපරේටින් සිස්ටම් ඒක කෙටියෙන් කියනවා OS කියලා හරිද අංක 6 ඇවිල්ලා නෙට්වර්ක් අංක 7 සිස්ටම් පාඩම පද්ධති පාඩම අංක 8 DBMS සහ SQL පට්ට පාඩම අංක 10 sorry අංක 9 Python අම්මෝ දැන් ලොකු පාඩම අංක 10 තියෙනවා HTML ෂෝක් පාඩම ආසයි HTML CSS ඊළඟට PHP මේක PHP
Facebook හදලා තියෙන හොඳ Facebook මේ දෙකම අරන් තිනවා Facebook හදන්න 11 තමයි සුපිරි පාඩම IoT එක තාම විභාග වල ලොකුවට එන්නේ නැහැ හරිද 12 තමයි business පාඩම 13 තමයි future අනාගතය හරිද එතන පුතේ මේකේ මම ලකුණු දෙන විදිය ඔයගොල්ලෝ පොඩ්ඩක් කියන්න සාමාන්‍යයෙන් ලකුණු මෙන්න මේකට හැම වෙනවා 15ක් විතර ලකුණු 15ක් විතර හැම වෙනවා 12යි 8යි නෙට් එක ලකුණු 12යි සිස්ටම් වල ලකුණු 10ත් 12ත් අතර හම්බ වෙනවා හරිද IoT වල ලකුණු ඕන නම් 2ක් විතර හම්බෙයි දැනට හරිද ලොජික් එකේ සනි ප්‍රශ්නයක් නැති 45යි තව ලකුණු 10ක් විතර මේකට හම්බෙයි හරිද මේක ලකුණු ඕන නම් හම්බෙයි නම් සිස්ටම් වලට අතනින් ලකුණු 1යි 2යි 3යි 4යි හතර ලකුණු හතරක් වගේ මේකට හම්බ වෙවි. හතර පහක් අතර හම්බ වෙවි. හරිද? එතකොට බලන්න දැන් ගණන් කරලා කීයද කියලා. ආ ඊට පස්සේ බලන්න මෙතන ගණන් කරලා දැන් ටෝටල් එක කීයද බලන්නකෝ මෙතන. අපි ලොකු එකෙන් යමුකෝ. ආ මේ බලන්න. ආ 10යි 8යි 18යි 18යි 2යි 20යි 30යි 35යි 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 10යි 45යි 45 45ක් ගමුකෝ. 45යි 50යි 60යි 75යි 75යි 10යි 80යි 87යි 87යි 89යි දැන් 89ක් තියෙනවා ඒ කියන්නේ තව 11ක් ඉතුරු නැහැ නේද 11න් අපිට ලකුණු ටිකක් ගන්න පුළුවන් මෙහෙම මේ දැල් ලකුණු බිස්නස් පැත්තෙන් අතනින් පාඩමක් වෙනවා ඉතින් ලකුණු මෙයාට ගන්න පුළුවන් 5ක් ඉතර ගන්න පුළුවන් ෆියුචර් එක ලකුණු 5ක් ගන්න පුළුවන් අපි මේක 4ක් 5ක් අතර යනවා පුතේ හරිද ඉතින් ඊට පස්සේ එතන 5යි 5යි 10යි තව එක ලකුණක් සෙට් කරනවා අපිට එතකොට මෙන්න මේ දෙකෙන් ඕනෑ එක ලකුණක් වගේ එවි. රයිට් 1ක් 2ක් 4 ප්‍රමාණයක් එවි. එරුනේ. ඉතින් හොඳයි සෙට් වෙන්න පුතේ. හන්දන ලකුණු ප්‍රමාණය ඔන්න පාඩම් සෙට් එකේ විභාගයකට ලකුණු වෙන්නේ ඔන්නේ සිස්ටම් එකට. හරිද? මම මේ රවුම් කරන දේවල් ටික හරි වැදගත්. මේ දැක්කද මේ? මේ ලකුණු 15යි. 15යි. හා 12යි. හා 10යි 12යි. 12යි. දැක්කද? 8යි හා 10යි රයිට් දෙකටම රවුම් කර හරිද බලන්න දැන් මෙන්න මේ දෙක අතරුණා කියන්න පුතේ ලකුණු කීයද මේ 100ෙන් හොඳේ ලකුණු 30ක් නේ පුතේ නේද ඉතර 100ෙන් 30ක් ගියාම කීයද 70යි නේ දැන් මගෙන් තේරෙන්නද වට ඒකනේ මේ DBMS සහ Python කියන පාඩම් දෙක වාගේ අතින් මිස් වුණා කියන්න වා කරේ නෑ කියන්නකො एक पट्ट अमार पाड़न देगा सुपरी पाड़न दे कैंपस मे विद्रम तीन अरे बाइना तो मम्मी कहीं कैंपस ओहम तीन अरे मैं तपर मतलब बिल्ली ना इधर बलान पुते मे डी बी एम एस सह पाइथन ये पाड़न देख मग हरुण तिंग वहाँ अन्न पुल उपरी मल को देर एक बी एक अलग एक गाना ना मे पाड़न देखें एकाक अनिवार्य को अरे मत पुते ये मैं करान ना හරිද එහෙම කරන්න නම් අපිට ලොජික් කිසෙන් ලකුණු 10ම ගන්න වෙනවා හරිද ඔපේ සිස්ටම් පාඩේ ලකුණු 8ම ගන්න ඕන නම්බර් සිස්ටම් එකේ 4යි 5ම ගන්න ඕන මේකෙන් ලකුණු 2ම ගන්න ඕන නෙට්වර්ක් එකේ 12ම ගන්න ඕන සිස්ටම් පාඩේ 10 12ම ගන්න ඕන මේකෙත් 12ම ගන්න ඕන මේකෙත් 2යි මේකේ ලකුණු ඔක්කොම අරගෙන තමයි මේ එක පාඩමක් දා ගන්න වෙන්නේ එහෙම වුණොත් අපිට ඒක කරේ ඇදහැයි මගේ තේරුණාද ඒ කියන්නේ සාමාන්‍යයෙන් मगे अवर्दू हतक अद्यकमेक ICT सब्जेक्ट के ICT सब्जेक्ट के लखन अणुव पांडपू लमाय एक आसान ए प्लस गुलाम
නැති තරම්. හරිද? නැති තරම්. එහෙනම් මට ඕන මේ A+ දෙන ළමයි අරන් යන්න එතනට. අරන් යන්න නම් DBMS Python HTML මේ මම රවුම් කරපු ලක් ටික අත්‍යවශ්‍යයි. අත්‍යවශ්‍යයි පුතේ. මේ මතක තියාගන්න. මෙන්න මේ පාඩම් ඇවිල්ලා පුතේ එහෙම සෙල්ලම් පහේ අපි නිකන් විහිළුවට ගන්න හොඳ නැහැ. මොකද මේවැ ඇවිල්ලා ජොබ් මාකට් එක කෙලින්ම දිනවායි. ජොබ් මාකට් එක එහෙම් පිටින්ම දිනවා. තා පොඩි පොඩි වැඩ කරලා ටිකක් අපිට YouTube එකෙන් හරි එහෙම ඉගෙනගෙන ඉගෙන ගත්තොත් මේ සිලබස් එක හොඳටම ප්‍රමාණවත් පුතේ මෙතනින් එහාට ජීවත් වෙන්නේ ගේමක් ගහගෙන. අත්දැකීමෙන් කියන්නේ. හරිද? අත්දැකීමෙන් කියන්නේ පුතේ අද්දටුවයි ప్రత్యක්ෂයි. මේ සිලබස් එක පුළුවන් නම් හොඳට ඔයාට තව පොඩි පොඩි වැඩ කැල ටිකක් ඔයාට එහෙම මෙහෙම ඉගෙන ගන්න වෙනවා. ඒවා ඉතින් YouTube එකේ තියෙනවා පුතේ අනිතරම් ඉගෙන ගන්න පුළුවන් ඒවා. ඒවා ඉගෙන ගත්තට පස්සේ ඔයාට මෙතනින් එහාට ජීවිතේ කැම්පස් ගියත් නොගියත් බය නැතුව යම් මුදලක් උපය ගන්න පුළුවන් දෙයක් කරන්න පුළුවන් gedara ඉඳගෙන. මං බය නැතුව කියනවා. හැබැයි මේක හොඳට පුළුවන් වෙන්න ඕන. ඉතින් මම කරන්නේ පුතේ මෙන්න මේ සෙට් එකම ඔයාට හොඳට ප්‍රැක්ටිස් කරවන්න. හොඳට ප්‍රැක්ටිස් කරවන්න. පොදයි මගේ ටාගට් එක මගේ අරමුණ ඕක මම කරන්නේ ওই දේ. හරිද? විශේෂයෙන් DBMS, SQL, Python, HTML, CSS, PHP, IoT, right? Network and Network මම ආසම් පාඩම ඔන්නේ පාඩම් සෙට් එක මම බර දාලා කරනවා. බර දාලා කරන්න හේතුව කැම්පස් ගියත් නොගියත් ඉතින් එහාට ඔයාට ජීවිතේ ජය ගන්න මං පාරක් හදලා දීලා තමයි නතර වෙන්නේ. හරි? හරි. ඉතින් ඔන්න මම මේ සබ්ජෙක්ට් එක පැහැදිලි කරලා පුඩින් පුඩින් එහෙම් මෙහෙම් අපේ ගමන පොඩ්ඩක් ඔන්න පැහැදිලි කරා. මේක zoom out කරලා දෙන්න ඔයාට පැහැදිලිවන අපි කොහෙන්ද ආවේ කියලා නේද? හා? අර එහා මෙහා නැහැ නේ කොහෙවත්. නේද? ඔන්න අපේ ගමන අද අපි මෙන්න මෙච්චර කතා කරා. හරිද? රයිට්. ඉතින් අකුණුත් ගහනෝ පුරත් වනවා. ළමයි ටිකක් අඩුයි. ළමයිගේ පැති බැලුවට පස්සේ සෑහෙන අඩුපාඩු තියෙනවා. ඉතින් සිග්නල් ප්‍රශ්න, ඒ ප්‍රශ්න ගොඩක් තියෙනවා. ඉතින් මම සතුටුයි ඔයාලා සම්බන්ධ වෙච්ච එක ගැන මාගෙත් එක්ක. ඉතින් අපේ මගේ දෙන පුතේ YouTube channel එක ඒක ඔයාලා අනිවාර්යයෙන්ම මේ මඩ කරන උදව්වක් විදිහට ඒකට පොඩි සබ් එකක් දෙන්න මට. හරිද? YouTube channel එක මගේ ඔයා YouTube channel එක ඇවිල්ලා මේ ICT black belt කියලා ගහන්නකො ඔයා YouTube එකේ search box එකේ ICT black belt කියලා ගැව්වහම මම ඒවි. හරිද? ඒක ඉතින් subscribe පාරක් දාන්න. රයිට්. subscribe පාරක් දාලා ඔයාගේ යාළුවෝ ඉන්නවා නම් ICT කරන ඒ යාළුවෝ දැනුවත් කරන්න මේ මම කියලා එකෙක් ඉන්නවා කියලා. හරිද? දැන් මම මගේ නම පොඩ්ඩක් වෙනස් කරා. මලිත වන්නිය රචිය. මගේ වාසගම වන්නිය කියලා කියන්න පුළුවන්. බය නැහැ. කොට අවුලක් නැහැ. හරිද? වන්නිය ආ රචි මගේ නම. හරිද? ඉතින් වාට පුළුවන් මම මොටිවේටර් කෙනෙක්, මයින් ට්‍රේනර් කෙනෙක්, සොෆ්ට්වෙයාර් ඉන්ජිනියර් කෙනෙක්, ඒ වගේම මගේ කම්පැනි නිර්මාතෘ. ඉතින් ගොඩක් ක්වොලිෆිකේෂන් ඕලියන අවශ්‍ය නැහැ නේ. හරිද? මගේ නම යමුකෝ. ඉතින් subscribe කරලා ඔයාලා යාළුවන්ට මේ වීඩියෝ channel එක පෙන්වන්න. පෙන්ලා කියන්න මෙහෙමයි මෙන්න මෙහෙම එකකුත් ඉන්නවා. ඔයාලා කැමති නම් වරෙල්ලා කියලා. හරිද? කියලා අපේ පන්තිර සම්බන්ධ කරගන්න. මේ මාසෙම නොමිලේනේ අපි කරන්නේ. හරිද? සමහරට මට හිතුණා තින් තව මොකක් හරි chance එකක් මම ඔයාලට දෙන්නම්. හරිද? නොමිලේ තමයි මේ කරන්නේ. මුදල් අපස්සට දා තියෙන ළමයි ඉන්නවා නම් මට දැනුවත් කරන්න. මම අනිවාර්යෙන් උදව් කරන පුතේ ඒ ළමයින්ට හැම ළමයටම උදව් කරනවා. විශේෂයෙන් අර ගොඩාක් මුදල් අපහසුතාවය ළමයි මම සෑහෙන උදව් කරනවා. මොකද මමත් එහෙම එකෙක්. සෑහෙන මුදල් ප්‍රශ්නත් එක්ක තමයි මම ඉගෙන ගත්තේ. සෑහෙන මුදල් ප්‍රශ්නත් එක්ක. ඉතින් තාමත් එහෙම තමයි ඉතින් මාළුවට කෑ ගැහුවට. හරි ඉතින් මේ ඉතින් එදා ඉඳන් අද වෙනකම්ම මේ try කරනවා පාරක් දිගේ යන්න කඩාගෙන. ඔයාලත් මම ඒ කියන්නේ පාර යමල්ලා කියලා. මේ පාර ටිකක් හොඳයි. සුපිරි තැනක් මම යම් තැනක ඉන්නවා. හරිද? මම මෙතන නම් මේ පාරේ පොතේ එහෙම වලවල් තියෙනවා ඈ චුටි චුටි වලවල් ලොකු වලවල් එහෙම තියෙනවා ඕගොල්ලෝ ඉන්නේ මේ හරියටගේ චුටි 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 හිච්ච බැච්චෙන් බලලා හරිද ඔගේ පොඩි පොඩි ඇච්ච බැච්ච බලලා හරිද ඔයාලා මේ හරිය ඉන්නෝ දැන් ඔයාලා මෙහෙම එනෝ දැන් හරිද මම මෙතන ඉඳන් කියනවා ඒ මෙතන කන්දක් තියෙනවා ඒ මෙතන වලක් තියෙනවා ඒ මෙතන තව චුටි වලක් තියෙනවා පැනලා වරෙන් කියලා මම මේ කෑ ගහලා කියන බලලා ඈ ඔයාලා වරෙල්ලා හරිද
මම ගේම ගහලා දෙන්නම්. අපි ලබන සතියේ කතා කරමු මේ සබ්ජෙක්ට් එක සම්බන්ධව තවදුරටත්. මම මේ හැම සබ්ජෙක්ට් එකක්ම ලාවට කියලා දෙන්නම් ඕගොල්ලොන්ට මොනවද මේකේ තියෙන්නේ කියලා. හරිද? ඉතින් Telegram එකත් එක්ක සම්බන්ධ දෙකටම ඉන්න group එකත් නිතරම ඉන්න. අපි ගේම් එක ප්ලේ කරමු. මම ගොඩ දාලා දෙන්නම් හැමෝම මගේ පන්තියේ හැම ළමෙන් ගොඩ දාලා දෙන්න. හරිද? ඉතින් අපි මෙහෙම කරමු. අදට මම පැය එකම අරගෙන නවත්තනවා. ඒකට හේතුව මේ ගොරවිල්ල නිසා. නැත්තම් ඉතුරු පැය භාගෙත් මට කියෝන එක මහ ලොකු දෙයක් නෙවෙයි. ඔයගොල්ලෝ දන්නෝනේ. හරිද? මම කියවන පටන් ගත්තාම 21 වගේ කියනවා කියලා. මොන හරි දෙයක්. හරිද? ඉතින් හැබැයි ඒ හැම දෙයකම පුතේ වැදගත් දෙයක් මම කිව්වනම් කිව්වේ. කිසිම වටිනාකමක් නැති දෙයක් මම කිව්වේ නැහැ ඔයගොල්ලන්ට. හැම දෙයක් මම කිව්වේ වැදගත් දෙයක්. ජීවිතේ දියුණු වෙන්න පුළුවන් වැදගත් දෙයක් මම කිව්වේ. ඉතින් එහෙනම් අපි ලබන සතියේ හවස 3ට හම්බ වෙමු. හම්බ වෙලා අපි කතා කරමු මොකද්ද මේ සම්බන්ධව. බලක ප්‍රශ්න මට කියන්න. ඒ ප්‍රශ්න හැම ප්‍රශ්නයකට මම උත්තර දෙනවා. අනිවාර්යයෙන්ම පෞද්ගලික ප්‍රශ්න හරි ගමන් නැහැ අහන්න. මම පුළුවන් විදිහට උත්තර දෙන්නම් වල group එකේ ඉන්නා මම. ඊතරම මම ඔය Telegram group එකේ මම ඊතරම ඉන්නවා. ඒ නිසා මට මේ ප්‍රශ්න අහන්න දියුණු වෙන්න. අපි යමු මේ ගමන. මම ඔයාලව එක්කන් යන්නම්. මම ආපු පාරේ යමු මේ ගමන. මේක මාර සුන්දරයි. මේක මාර ලස්සනයි. මේකේ ගමනාන්තය අපි නගින්නේ කන්දක්. ඒ කන්ද නගින එක අමාරුයි පුතේ. හොඳේ. හැබැයි නැග්ගහම